ආයිබෝවන් තාක්ෂණ වේදය සඳහා විද්‍යාව විෂය හදාරණ අපොස උසස් පෙළ දරුවෝ ටික ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඔයාල වෙනුවෙන් තාක්ෂණ වේදය සඳහා විද්‍යාව විෂය තුළ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විෂයට අදාළව ඒ කියන්නේ විෂය ශේෂත්‍රයට අදාළව කිසියම් දැනුම් සම්භාරයක් ඔබ වෙත තිලින කිරීම සඳහා පාඩම් කීපයක් සංවිධානය කරලා තිබෙනවා. මෙන්න මේ පාඩම් වලින් පළවෙනි පාඩම තමයි. ඒ කියන්නේ මම මේ පළවෙනි පාඩම කිව්වේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විශේෂ අදාළ දැනුම සපයන පළවෙනි පාඩම තමයි පුතේ SFT දරුවන්ට ලැබෙන 21 වෙනි පාඩම පරිගණක පද්ධතිය සහ එහි උපාංග ගැන කතා කරනවා. හොඳයි ආදරණීය දරුවනේ අද ඉඳලා ඔබට මේ පාඩම් මාලාව ඇතුලේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ ශාස්ත්‍රයේ විශාල දැනුමක් එකතු කරගන්න පුළුවන්. එකතු කරගෙන ඒ දැනුම ඉතා මැනවින් කළමනාකරණය කරගෙන උසස් පෙළ විභාගයේදී හොඳ ලකුණක් SFT විෂයට ලබා ගන්න ඔබට අවකාශ තියෙනවා. මේ පාඩමින් මොකද්ද ඔබ ඉස්සෙල්ලාම අත්පොත් යන්නේ බලමු. පරිගණක පද්ධතිය සහ එහි උපාංග. ඒ කියන්නේ දුවේ පුතේ ඔබට පරිගණක පද්ධතියක් හඳුන්වලා දෙන්නයි මේ උත්සාහ කරන්නේ. ඔබ සාමාන්‍යයෙන් පරිගණකයක වැඩ කරලා ඇති. ඉන්න ඔබට ගිහිල්ලා එහි න්‍යායාත්මක කොටස් පරිගණක පද්ධතියක් කියන්නේ කොයි වගේ එකක්ද? සංකල්පීය දැනුම, ඒකත් එක්ක සම්බන්ධ කරන බද්ධ කරන උපාංග මොනවද? ඒව කොහොමද ඵලදායී ලෙස අපේ කාර්යයන් සාර්ථක විතු කරගන්න පාවිච්චි කරන්නේ? මෙන්න මේ කියන කාරණයන් ටික සඳහා තමයි මේ පාඩම සංවිධානය වෙලා තියෙන්නේ. එහෙනම් ආදරණීය දරුවනේ අපි මේ පාඩම ඇතුළට ගිහිල්ලා බලමු මොනවද අපිට මේ පාඩම ඇතුලේ ඉගෙන ගන්න තියෙන්නේ කියලා. මතක උපාංග. එහෙම නැත්නම් අපි කියනවා පුතේ storage devices කියලා. මේකට අපි කියනවා සිංහල වචනයක් ආචායන උපාංග කියලා. මතක උපාංග එහෙම නැත්නම් ආචායන උපාංග. මම මෙතන ලියලා පෙන්නන්නම් ඔබට. ඇත්තටම දුවේ පුතේ මේ ආචායන උපාංග කියන වචනට දාලා ඉංග්‍රීසි වචනේ තමයි මේ storage කියන වචනේ. ඒතර මතක කියන වචනට ඔබ දන්නවා memory. ඔය වචන දෙකම පොදුවේ දෙනවා. ඔබ ඒ ගැන ගැටලුවක් ඇති කරගන්න එපා. අපි ගිහින් බලමු මේ වර්ග මොනවද කියලා. පරිගණකයේ ආශ්‍රිතව පාවිච්චි වෙන පුතේ සියලුම storage devices නැත්නම් memory devices අපි කොටස් දෙකකට බෙදනවා. එකක් තමයි primary memory devices අනිත් පැත්තෙන් තියෙනවා secondary memory devices එහෙම නැත්නම් storage devices. අපි සිංහලෙන් කියනවා පුතේ ප්‍රාථමික ආචායන උපාංග, ද්විතීයික ආචායන උපාංග. මොනවද මේ ප්‍රාථමික ආචායන උපාංග? මොනවද මේ ද්විතීයික ආචායන උපාංග කියලා බලමු. මූලික අදහසක් ඉස්සලා අරගෙන ඉමු අපි. ප්‍රාථමික ආචායන උපාංග වලට අපි තව කියනවා දුවේ පුතේ අභ්‍යන්තර මතක උපාංග. එහෙම නැත්නම් internal storage devices, internal memory devices කියන වචනය. ඔබට මේ වචනේ යම් අදහසක් එනවා පුතේ. ඉන්ටර්නල් අර පරිගණකයේ තියෙන පද්ධති තියෙන මේ බොක්ස් එක ඇතුලේ තියෙන මතක උපාංග කියලා කියන්න පුළුවන්. හැබැයි එය හොඳම පැහැදිලි කිරීමක් නෙවෙයි. ඇත්තටම ඉන්ටර්නල් කියන්නේ පරිගණකයේ මව්පූර්ව මත ඍජුවම සම්බන්ධ වන මතක උපාංග. මායව තවක් කියනවා පරිගණකයේ මව්පූර්ව සමග නැත්නම් ඒ මත ඍජුවම සම්බන්ධ වෙන මතක උපාංග ටික තමයි අපි ඉන්ටර්නල් මෙමරි කියලා සාකච්ඡා කරගෙන යන්නේ. ඔබට පාඩම ඉස්සරහට යනකොට මේක හොඳට වැටහෙනවා. අනිත් පැත්තෙන් අපි ගන්නවා පුතේ ද්විතීයික ආචායන උපාංග. secondary storage නැත්නම් secondary memory devices. මොනවද මේ? හොඳට මතක තියාගන්න පුතේ. system unit එක නැත්නම් පද්ධති ඒකකය තුල සමහර ඒවා තියෙන්න පුළුවන්. පද්ධති ඒකකයෙන් බාහිරවත් මේ ද්විතීයික ආචායන උපාංග සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට කොහොමද මේක හරියට තේරුම් ගන්නෙ? තේරුම් ගන්න වෙන්නේ මෙහෙමයි පුතේ. රැහැනක් නැත්නම් අපි කියනවා කේබල් එකක්. වයරයක් භාවිතයෙන් මව්පූර්ව හා සම්බන්ධ වෙන උපාංග. එහෙම නැත්නම් බාහිරින් තිබෙන කෙවෙනියක් හරහා මව්පූර්වට පරිගණකයට සම්බන්ධ වෙන ආචායන උපාංග ටික තමයි දුවේ පුතේ ද්විතීයික ආචායන උපාංග ගණයට අයිති වෙන්නේ. මෙතනින් අපි ගත්තොත් සමහර ඒවා ඩ්‍රයිව් එකකට දාලා තමයි සම්බන්ධ කරන්නේ. පහසුවෙන් ඒවා රිමූව් කරන්න පුළුවන්. පහසුවෙන් ඉවත් කරගන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් තමයි ද්විතීයික ආචායන උපාංග වලට එන්නේ. ඒ අර්ථයෙන් ගත්තම ප්‍රාථමික ආචායන උපාංග පහසුවෙන් රිමූව් කරන්න බැහැ පරිගණකයත් පරිගණකයෙන් ඉවතට.
පරිගණක ක්‍රියාත්මක කරන අවස්ථාවේ කොහොමදවත් රිමූව් කරන්න බෑ. හැබැයි මේ ද්විතීයික ආචායන උපාංග බොහෝ ඒවා පරිගණකයේ ක්‍රියාත්මක කරන අවස්ථාවේදීම අපිට රිමූව් කර නැත්නම් ඉවත් කරන්න යලි සම්බන්ධ කරන්න පුළුවන්. මේ ප්‍රාථමික ආචායන උපාංග නම් එකක්වත් පරිගණකයේ ක්‍රියාත්මක වන අවස්ථාවේදී ඒ විදිහට ඉවත් කරන්න නැවත සම්බන්ධ කිරීම කරන්න බෑ. ඔබට මං හිතනවා දැන් ප්‍රාථමික ආචායන උපාංග නැත්නම් primary memory devices secondary memory devices ගැන හොඳ අවබෝධයක් මූලික වශයෙන් හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. දැන් අපි මේ ඇතුළට ගිහිල්ලා පුතේ එකින් එක සාකච්ඡා කරලා බලමු මොනවද මේ ප්‍රාථමික ආචායන උපාංග මොනවද මේ ද්විතීයික ආචායන උපාංග වශයෙන් අපි හඳුනගන්න උපාංග කියලා. පළවෙනි එක. අපි යනවා ප්‍රාථමික ආචායන උපාංග පැත්තේ පළවෙනි දේ තමයි රෙජිස්ටර් මතකය. මම මේ වෙලාවත් උත්සාහ කරනවා ඔබට මේ ගැන සරල අදහසක් දෙන්න. අපි එකින් එක උපාංග පසුව කතා කරනවා. රෙජිස්ටර් මතකය නැත්නම් රෙජිස්ටර් වාරක මතකය කෑෂ් සසම්භාවී ප්‍රවේශ මතකය RAM ඒ වචන දැක්කම ඔබට තේරෙනවා මොන හරි කෙටි කිරීමක් තමයි මෙතන තියෙන්නේ. ඔව් random access memory සසම්භාවී ප්‍රවේශ මතකය randomly access කරන එක. බලමු ඉස්සරහට. පඨන මාත්‍ර මතකය පඨන මාත්‍ර මතකය ඉංග්‍රීසි වචනේ ඔබට හොඳටම තේරෙයි read only memory කෙටියෙන් කියනවා ROM කියලා. read only මේවා read කරන්න විතරයි පුළුවන්. මේවා write කරන්න බෑ කියන අදහස ඔළුවේ තියාගන්න. එතකොට ඔබට මේක හොඳට තේරෙනවා. මෙන්න මේ මතක උපාංග හතර ප්‍රාථමික ආචායන උපාංග ගණයට primary memory devices වලට අයිති වෙනවා. අපි යමු දැන් ද්විතීයික ආචායන උපාංග ගැන කතා කරන්න. ද්විතීයික ආචායන උපාංග පැත්තට ගියාම දුවේ පුතේ ඔබට පේනවා මුලින්ම තියෙනවා දෘඩ තැටි ධාවකය. ඔබ සාමාන්‍ය විහාරයකට කියනවා hard disk එක කියලා. මේ hard disk එක තමයි මේ තියෙන්නේ. මොකද්ද මේ HDD කියන්නේ? hard disk drive. hard disk drive. දෘඩ තැටි ධාවකය. මේක තමයි ඇත්තටම පරිගණකයේ ද්විතීයික ආචායන උපාංග වල ප්‍රධානතම ආචායන උපාංගය වෙන්නේ. දෙවෙනියට තියෙනවා ප්‍රකාශ තැටි. මෙතන මේ වචනේ පොඩි අඩුවක් වෙලා තියෙනවා අකුරක. ප්‍රකාශ තැටි. optical discs. මෙහෙම කිව්වම ඔබට අදහසක් නොවෙන්න පුළුවන්. නමුත් ඔබට CD, DVD, Blu-ray කිව්වම ඔබට මේ අදහස හොඳටම තේරෙනවා. එහෙනම් අන්නේ ප්‍රකාශ තාක්ෂණයෙන් නිර්මාණය කළාද CD, DVD, Blu-ray කියන තැටි. ඔන්න ඔය තැටි ටික තමයි මේ ප්‍රකාශ තැටි කියලා අපි හඳුන්වන්නේ. ඝන තත්ත්ව solid state. මොකද්ද මේ කියන්නේ ඝන තත්ත්ව කියලා? ඝන තත්ත්ව මේකට හොඳට ඔබට තේරෙනවා pen drive එක කිව්වම, flash memory කිව්වම, SD memory chips කිව්වම. pen drive එක, flash memory මේ ළඟ යන සමාන වචන. SD memory chips. මේක හොඳට ඔබට තේරෙනවනේ. එතකොට මේ අන්නේ උපාංග නිර්මාණය කරපු තාක්ෂණයෙන්ම තමයි පුතේ මේ නම හදලා තියෙන්නේ. ඝන තත්ත්ව එහෙම නැත්නම් solid states කියන drive එක. ඒ උපාංග ටික. මතක උපාංග ටික. හතරවෙනි කොටස. චුම්බක පටි magnetic tape. චුම්බක පටි. චුම්බක පටිත් තියෙනවා. ඔබ දැකලා තිය අර කැසට් රෙකෝඩර් පාවිච්චි කරන පටි සහිත උපාංගය. ඒ හා සමාන චුම්බක පටි තියෙනවා පරිගණක යන්ත්‍රයක පාවිච්චි කරන්න. අපි ඉස්සරහට ඉගෙන ගනිමු. හොඳයි. එහෙනම් මම මූලික හැඳින්වීමක් කරා ආදරණීය දරුවන්ට මොනවද ආචායන උපාංග මොනවද ආචායන උපාංග වල කොටස් දෙක ප්‍රාථමික ආචායන ද්විතීයික ආචායන ඒ කියන්නේ primary memory devices secondary memory devices. දැන් අපි සූදානම් වෙන්නේ පුතේ මේවා එකින් එක වෙන වෙනම අරගෙන සාකච්ඡා කරලා බලන්න. හොඳට අවබෝධ කරගන්න පුතේ මෙහිදී අපි උත්සාහ කරනවා මේ එකිනෙක උපාංගවල තියෙන ස්වභාවය ගති ලක්ෂණ සහ පුංචි භාවිතාවන් ගැන ඔබට හොඳ දැනුමක් ලබා දෙන්න තාක්ෂණ වේදයේ විෂය හදාරන දරුවන්ට මේක හරි වැදගත් වෙනවා මතු කාලයේදී විශේෂයෙන් මේවා පාවිච්චි කරන්න ගියාම. ඒ කියන්නේ විභාගයට ඔබ සූදානම් වෙනකොට අමතරවත් ඔබට මේ දැනුම ප්‍රායෝගික ජීවිතේ හරිම වැදගත්. අපි යමු පාඩම ඉස්සරහට. පළවෙනි මතක උපාංග ඔබට පේනවා රෙජිස්ටර් මෙමරි. මේකට කියනවා පුතේ රෙජිස්ටර් එක කියලා. මෙමරි රෙජිස්ටර් කියලා කියනවා. මතක රෙජිස්ටර් කියලා. රෙජිස්ටර් මතකය කියනවා.
ඔබ අන්තර්ජාලය සර්ච් කරොත් තවත් ගොඩක් පුංචි පුංචි මෙහි බෙදීම් ගැන කතා කරනවා. උසස් පෙළ තොරතුරු තාක්ෂණ විෂයක් වශයෙන් හදන දරුවන්ට ගැන කතා කරන්න තිබුණත් ඔබේ විෂයට අදාළව මේ හැඳින්වීමක් පමණයි තියෙන්නේ. කුඩාම සහ වේගවත්ම මතකය වේ. ඒ කියන්නේ පුතේ රෙජිස්ටර් මතකය කියන්නේ පරිගණකය හා සම්බන්ධව තිබෙන සියලුම මතක උපාංග එක ගොඩකට ගත්තොත් එහි තියෙන ඊටාම කුඩාම ධාරිතාවයේ සහිත මතක උපාංගය. කුඩා නිසාම හරිම වේගවත්. තාක්ෂණය නිසාමත් හරිම වේගවත්, කුඩා නිසාමත් වේගවත්. මේ තාක්ෂණය නිසා වේගෙන් මේ වැඩ කරනවා පුතේ. එහෙනම් පළවෙනි ලක්ෂණය මතක තියාගන්න. ඒ වගේම පුතේ මේක නශ්‍ය මතක උපාංගයක්. දැන් මේ වචනය සමහරට ඔබට සමීප වෙන්න පුළුවන්. සමහර අලුත් දෙයක් වෙන්න පුළුවන්. අපි අල්ලගමු මොකක්ද වචනේ කියන්නේ. නශ්‍ය වෙනවා කියන්නේ. ෂය වෙනවා. නැති වෙනවා. නශ්‍ය නොවන. මෙන්න මතක බෙදෙන ආකාරය. එහෙනම් නශ්‍ය වෙනවා කියන්නේ නැති වෙනවා. මතකයේ තිබෙන දේවල් නැති වෙලා යනවා. ඔබත් කියනවා විභාගෙට පාඩම් කරපුවා හොඳට මතක තිබ්බා. විභාගේ දවසට කලින් දවසට මතක තිබ්බා. විභාගේ පේපර් එක ලියන වෙලාවේ නශ්‍ය වෙලා ගියා වගේ දැනෙනවා කියලා. ඒ වගේ තමයි මෙතන අපි නශ්‍ය කියලා කියනවා. නැති වෙනවා මතකය. නැති වෙන්නේ කොහොමද පුතේ? මතක තියාගන්න මේ රෙජිස්ටර් මතක උපාංගයේ වැඩ කරන්නේ පුතේ විදුලි බලය සැපයීම මත. විදුලි බලය සැපයීම රෙජිස්ටර් මතක උපාංගයට නොමැති වුණොත් මෙහි මතකය නශ්‍ය වෙලා යනවා, වියකී යනවා. දැන් ඔබට හිතා ගන්න පුළුවන් ඇයි මේ නශ්‍ය මතකය කියන්නේ? එහෙනම් නශ්‍ය මතකය කියන්නේ විදුලි බලය සැපයීම මත පමණක් පදනම්ව මතක ශක්තිය රඳව ගන්න මතක උපාංග. මොකද්ද මං කිව්වේ? විදුලි බලය සැපයීම මත පමණක් පදනම්ව මතක ශක්තිය පවත්වා ගන්න රඳවා ගන්න උපාංග. ඔවුන්ට විදුලි බලය සැපීම නතර කරොත් ඔවුන්ගේ මතකෙ මෙකියනවා. මේ උපාංගය හදලා තියෙන්නේ ඒ ආකාරයට. මේවා తాවකාලික මතක උපාංග. తాවකාලික මතක උපාංග. తాවකාලිකව දත්ත සහ උපදෙස් මතකේ රඳව ගන්න තියෙන මතක උපාංග මේවා. හොඳයි. තුන්වෙනි කාරණය. කොහෙද මේ රෙජිස්ටර් මතක අපිට හම්බ වෙන්නේ? ප්‍රධාන වශයෙන් පුතේ අපිට මේ රෙජිස්ටර් මතකය හම්බ වෙනවා මධ්‍ය සැකසුම් ඒකකය තුල. අපි ඉස්සරහට කතා කරනවා විස්තරාත්මකව මධ්‍ය සැකසුම් ඒකකය කියන්නේ කොයි වගේ උපාංගයක්ද කියලා. අපි ඉතින් තවදුරටත් රෙජිස්ටර් මතකය අපිට නැවතත් හම්බ වෙනවා. අපි දැනට මතක තියාගන්න අපිට මේ රෙජිස්ටර් මතකය කියන කොටස ඔබට හම්බ වෙන්නේ පුතේ මධ්‍ය සැකසුම් ඒකකය තුල කොටසක් වශයෙන් ඔබට හම්බ වෙනවා. මේ මොහොතේ භාවිත කරන දත්ත හා උපදේශ తాවකාලිකව රඳවා ගනි. මේ වාක්‍යය මොකද්ද කියන්නේ? රෙජිස්ටර් මතකය තුල තාවකාලිකව මොනවද තියෙන්නේ කියලායි මේ කියන්නේ. අපි ආදානුපාංග භාවිතයෙන් හෝ ද්විතීක ආචයනය එහෙම නැත්නම් දෘಢ තැටිය තුල තිබිලා හෝ සකස් කිරීම සඳහා අරගෙන ඉන්න දත්ත තමයි මේ දත්ත කියලා මෙතන අදහස් කරන්නේ. ඒ කියන්නේ මේ මොහොතේ සකස් කරන්න අපි බාර දීපු දත්ත. තොරතුරු බවට පත් කරන්න. ඊට අමතරව උපදෙස් තියනවලු. මොනවද පුතේ මේ උපදෙස්? ඔබ දන්නවා මම ඔබට පැහැදිලි කරලා දෙන්නම්. පරිගණකයේ තිබෙන්නේ දත්ත තොරතුරු බවට පත් කරන්න. මේ සඳහා නිශ්චිත ක්‍රියාවලියක් තියෙනවා. මෙන්න මේ ක්‍රියාවලිය මධ්‍ය සැකසුම් ඒකකයේ විසින් මෙහෙවන්න නම් එයාට උපදෙස් අවශ්‍යයි. මොකද එයාට විශාල මතකයක් මධ්‍ය සැකසුම් ඒකකයේ තුල නැහැ පුතේ. අපි මේ උපදෙස් ටික පරිගණකය තුල ගබඩා කරලා තියෙනවා මෘදුකාංග වශයෙන්. ඔබ ඒ software install කරනවා කියන්නේ අන්නේ උපදෙස් මාලාවන් පරිගණකය තුල ගබඩා කරන එක. දැන් ඔබට තේරෙනවා මොකද්ද මම මේ කියන්න උත්සාහ කරන්නේ කියලා. ඔබ මෘදුකාංග වශයෙන් පරිගණකය තුල ගබඩා කරපු උපදෙස් මාලාවන් වෙනත් වචනකින් කිව්වොත් මෘදුකාංග softwares වල තියෙන උපදෙස් ගොන්නෙන් අවශ්‍ය උපදෙස් ටික මේ මොහොතේ සකස් කිරීමට දත්ත සකස් කිරීමට අවශ්‍ය වන මේ මොහොතේ කරන්න තියෙන කාර්ය ටික කරන්න අවශ්‍ය වන උපදෙස් ටික පමණක් තෝරගෙන මෙන්න මේ රෙජිස්ටර් මතකයේ තුලට අරගන්නවා. ඒ උපදෙස් ගැන තමයි දුවේ පුතේ මේ උපදෙස් తాවකාලිකව රඳවා ගනී කියලා තියෙන්නේ. එහෙනම් සකස් කිරීම සඳහා මේ මොහොතේ සකස් කිරීම සඳහා ලබාගත් දත්ත ඒවා සකස් කිරීමට අවශ්‍ය වන උපදෙස් මාලාවන් ටිකත් මෙන්න රෙජිස්ටර් මතකයේ තුලට අරගන්නවා. ඒවා මේ මොහොතේ ගබඩා වෙලා තියෙනවා විදුලි බලය සැපෙන තාක්කල්.
හදිසියෙන්වත් විදුලි බලය යන හිටුනොත් මේ ටික මැකෙනවා. අපි සාමාන්‍ය විහාරයේ කියන unsaved data save කරේ නැත්නම් දත්ත ටික නැහැ. දැන් ඔබට තේරෙනවා ඔන්න දැන් ඔබ අතින් එහෙම වෙලා ඇති. එතකොට ඔබ සේව් නොකරපු දේවල් කොහෙද මේ වෙලා තිබිලා තියෙන්නේ? රෙජිස්ටර් මතකේ. හැබැයි මතක තියාගන්න රෙජිස්ටර් මතකේ පමණක් නෙවෙයි. අපි ඉස්සරහට තව උපාංග කිහිපයක් ඉගෙන ගන්නවා. මේ කිහිපයක තියෙන්න පුළුවන්. රෙජිස්ටර් මතකෙත් අනිවාර්යෙන් කොටසක් හෝ තියෙනවා. ඒව unsaved. සේව් කරනවා කියන්නේ මොකක්ද? ඒව යවනවා දුරට ඇටියට. සුරැකී කරනවා කියන්නේ ඒව යවනවා දුරට ඇටියට. හොඳයි අපි ගැන පස්සේ කතා කරමු. එතකොට මේ මොහොතේ භාවිත කරන දත්තා උපදේශ తాවකාලිකව රඳවා ගන්න රෙජිස්ටර් මතකයේ භාවිත කරනවා කියලයි අපිට මේ තේරුම් ගන්න තියෙන්නේ. අවසාන කාරණය. බිට් 32 සිට බිට් 64 දක්වා කුඩා දත්ත ප්‍රමාණයක් තමයි දුවේ පුතේ එකවර රඳවා ගන්න. රෙජිස්ටර් මතකයක් නිර්මාණය කරනවා බිට් 32 ඉඳලා බිට් 64 දක්වා. එතකොට බිටු 32ක් හෝ බිටු 64ක උපරිමයකට දක්වා එකවරකදී දත්ත රඳව ගන්න පුළුවන්. එතකොට ඒ ටික ප්‍රොසෙස් කරලා හෝ භාවිත කළ ඉරුණාම තමයි ඊළඟ බිටු ටික බිටු වශයෙන් තමයි මෙහි පාවිච්චි වෙන්නේ. දැන් එහෙනම් ඔබට තේරෙනවා මධ්‍ය සැකසුම් ඒකකය තුල පිහිටලා තිබෙන මේ රෙජිස්ටර් මතකය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? මෙයාගේ දල අදහස මොකක්ද කියලා ඔබේ ඔළුවේ දැන් පැඳිලා තියෙනවා. අපි යමු ඊළඟ උපාංගය වන වාරක මතකය ගැන ඉගෙන ගන්න. වාරක මතකය කෑෂ් මෙමරි. මේකත් ප්‍රාථමික ආචායන උපාංගයක්. ඒ ගැන අපි කලින්ම කතා කරා. නශ්‍ය මතක උපාංගයක්. මේක නැත්නම් ඔබට යම් අදහසක් තියෙනවා විදුලි බලය සැපයීම මත පමණක් පදනම් වූ මතක උපාංගයක්. විදුලි බලය සැපයීම නතර වුණු ගමන් මෙහි තිබෙන සියලු මතක කොටස් වල ගබඩා වෙච්ච දත්ත සහ උපදෙස් ෂණයකින් මැකිලා යනවා. ඒ නිසා මේවත් නශ්‍ය මතක උපාංග. මේක ප්‍රධාන කොටස් තුනකින් සමන්විත වෙනවා. ප්‍රධාන කොටස් තුනයි. මොනවද පුතේ? ප්‍රාථමික වාරක මතකය, ද්විතීක වාරක මතකය සහ තෘතීක වාරක මතකය. අපි ඉංග්‍රීසියෙන් කියනවා primary cache. ඔකට කියනවා L1 කියලා. level 1. secondary cache L2 එහෙම නැත්නම් level 2 cache memory කියලා කියනවා. tertiary cache level 3 එහෙම නැත්නම් අපි කියනවා L3 කියලා. එහෙනම් මේ මතක උපාංග තුන ඔබ මතක තබා ගන්න වාරක මතකයේ කොටස් තුනකින් යුක්තයි කියලා. මම ඔබ මේ පාඩමේ මිදිරි කොටසකදී මේ මතක උපාංග තුන සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා දල රූප සටහනකින් ඩයග්‍රෑම් එකකින් පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. එතෙක් ඔබ මේ කොටස් තුනක් තිබේ කියලා මතක තබා ගන්න. ප්‍රාථමික, ද්විතීක සහ තෘතීක, ප්‍රයිමරි, සෙකන්ඩරි සහ ටෙර්ෂරි කියන මතක කොටස් තුන. වාරක මතක කොටස් තුන. එතකොට මේ කොටස් තුනෙන් පුතේ මෙන්න මේ ප්‍රාථමික වාරක මතකය පිහිටලා තියෙන්නේ මධ්‍ය සැකසුම් ඒකකය තුල. එහෙනම් මේ මධ්‍ය සැකසුම් ඒකකය තුල තමයි ප්‍රාථමික වාරක මතකය පිහිටලා තියෙන්නේ. තව මතක දෙකක් තියෙනවා secondary cache සහ tertiary cache කියන එක. මේ දෙක පිහිටලා තියෙන්නේ පුතේ මව්පුවරුව මත. tertiary එකයි secondary එකයි. ද්විතීක සහ තෘතීක වාරක මතක දෙකම පිහිටලා තිබෙන්නේ මව්පුවරුව මත මධ්‍ය සැකසුම් එකකට ආසන්නයෙන්ම. අපි ඉස්සරහට ඩයග්‍රෑම් එක තුල බලමු දල වශයෙන් ඔක පිහිටීම කොහොමද කියලා. තව කරුණු කතා කරනවා. මධ්‍ය සැකසුම් ඒකකේ කාර්ය සාධනය වැඩි දියුණු කරන්න තමයි මේක හදලා තියෙන්නේ. සකස් කිරීමට තිබෙන දත්ත සහ ඒ සඳහා භාවිත කරන උපදේශකයේත අර රෙජිස්ටර් මතකයේ තබාගෙන තමයි මේ ක්‍රියාවලිය සැකසුම් ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. ඒකට සහයෝගයක් දෙන්න තමයි පස්සේ කාලයක මේ වාරක මතකය නිර්මාණය කරන්නේ. වාරක මතක කොටසෙන් කොටස පරිගණකයට එකතු වුණා. ඔබට සරලවත් මෙහෙම තේරුම් ගන්න ඕකේ ක්‍රියාවලිය මේ රෙජිස්ටර් මතකය වාරක මතකය දුවේ පුතේ. පුංචි මේසක තියන් ඔබ වැඩ කරද්දී යම් කිසි වැඩ කිහිපයක් කරනවා හිතන්න. විශේෂ තාක්ෂණ වේදේ කරන දරුවෝ නේද? ඔබ යම් කිසි කාර්ය ප්‍රමාණයක් යම් මේසක තියන් කරනවා. මේ මේසෙ ඊට මදි නම් සියලුම උපකරණ ටික තියාගන්න. ඔබට සහායට තවත් මේසයක් තිබුණොත් හොඳයි නේද? ඔබට මේ වැඩේ කරගන්න අවශ්‍ය ටූල් ටික තියාගන්න. ආන් මේ වගේ දෙයක් තමයි පුතේ
වාරක මතකයෙන් සිද්ධ වෙන්නේ. රෙජිස්ටර් මතකයේ තියාගෙන සැකසුම් ක්‍රියාවලිය සිද්ධ වෙනකොට රෙජිස්ටර් මතකයේ භාවිතයෙන් සැකසුම් ක්‍රියාවලිය සිද්ධ වෙනකොට very immediately තා ඉක්මනින්ම ඊළඟට ඕන වන දත්ත සහ උපදෙස් ටික తాවකාලිකව වාරක මතකයේ තබාගෙන එතනින් රෙජිස්ටර් මතකයට එතනින් සැකසුම් ක්‍රියාවලට යොමු කරනවා. පැහැදිලි නේද? හොඳයි. අවසාන කරුණ තමයි පුතේ සාමාන්‍යයෙන් වාරක මතකය කිලෝබයිට් හෝ මෙගාබයිට් වලින් මැනිය හැකි ප්‍රමාණයෙන් තියෙන්නේ. කිලෝබයිට් හෝ මෙගාබයිට්. මේවා නිෂ්පාදකයන්ගේ අවශ්‍යතා මත තීරණය වෙනවා. හොඳයි. මම ඔබට වාරක මතකය ගැන කියලා දුන්නා. ඒ ප්‍රධාන කොටස් තිබෙන තුනක් තිබෙන බව කියලා දුන්නා. ප්‍රාථමික, ද්විතීයික සහ තෘතීයික කියලා. ඒවා කොහෙද සඳහන්ලා තියෙන්නේ? ඒවා කොහෙද රැඳිලා තියෙන්නේ කියලා කිව්වා. ඒකේ අරමුණ කිව්වා. පරිගණකයේ කාර්ය සාධනය performance improve කරන්න තමයි මේක තියෙන්නේ කියලා. මේවා මනින මිනුම් එක ගැන කතා කරා. එහෙනම් අපි පුතේ වාරක මතකයත් කතා කරලා ඉවරයි. අපි යමු ඊළඟ මතක උපාංගයේ සසම්භාවී ප්‍රවේශ මතකය ප්‍රාථමික මතක උපාංගවල තුන්වෙනි එක. සසම්භාවී ප්‍රවේශ මතකය. random access memory අපි කෙටියෙන් කියනවා RAM කියලා. RAM කියවම හැම දරුවෙක්ම ගොඩක් දන්න කෙනෙක් මෙයා. මෙයා ගැන සෑහෙන ඔබ දන්නවා. මම කියලා දෙන්නත් ප්‍රථමයෙන් ඔබ යම් ප්‍රමාණයක් දන්නවා. අපි එකට මේ දැනුම එකතු කරගමු සහ තියෙන දැනුම විධිමත් කරගන්නවා. මෙයා කවුද? මෙයත් පරිගණකේ తాවකාලික මතකයක්. මම දෙවෙනි කරුණෙන් පටන් ගන්නවා. ඒ කියන්නේ පුතේ මෙයා කවුද? නශ්‍ය මතකයක්. නශ්‍ය මතක උපාංගය. දැන් නශ්‍ය මතක උපාංග තුනක් හම්බුණා. හොඳින් මතක තියාගන්න MCQ වලට මේ ප්‍රශ්න වල හැදෙන්න පුළුවන් බහුවර්ණ ප්‍රශ්න වලට. රෙජිස්ටර් මතකය, වාරක මතකය සහ සසම්භාවී ප්‍රවේශ මතකය නශ්‍ය මතක උපාංග. මේව පිළිහිටලා තියෙන්නේ කොහෙද? මව්පුවරුව මත RAM banks කියලා තියෙනවා. මෙන්න මේ RAM banks වල තමයි මේවා කාඩ් විදිහට සම්බන්ධ වෙන්නේ. බලන්න මේ රූප සටහනේ. මෙතන තියෙනවා පුතේ RAM banks තුනක් පේන්න තියෙනවා. අපිට මේ රූප සටහන හොඳින් පේනවා. RAM banks තුනක් තියෙනවා. ඒ RAM banks තුනෙන් එකකට අපි ඒකට කියන නම RAM banks මේක කාඩ් එකක් දෙපසින් අල්ලලා සවි කරන්න ඕන. සාමාන්‍යයෙන් අපි මැදින් අල්ලන්නේ නැහැ. අපි අත්වල තියෙන ස්ථිති විද්‍යුතයෙන් මේකට හානි වෙන්න පුළුවන්. අත්වල ඝර්ෂණයෙන් නිර්මාණය වෙන ස්ථිති විද්‍යුතය හරහා මේකට හානි වෙන්න පුළුවන්. ඒ නිසා අපි දෙපැත්තෙන් අල්ලගෙන තමයි මේකට සවි කරන්නේ. සවිනකොට දෙපැත්තෙන් ක්ලිප් දෙකකින් මේක ලොක් වෙනවා. ඔබට දාලා අදහසක් එනවා RAM පත කොහොමද සවි කරන්නේ, RAM කාඩ් එක කොහොමද සම්බන්ධ කරන්නේ කියලා. හරි. දැන් මම කිසියම් වචනයක් අදහසක් මගහැරලා ආවා. ඒ කියන්නේ පරිගණකයේ ප්‍රධාන මතකය ලෙස හැඳින්වෙයි කියලා. ප්‍රධාන මතකය. ඔව්. පරිගණකය ක්‍රියාත්මක වීම සඳහා අවමයෙන් අනිවාර්යයෙන්ම තිබිය යුතු මතක උපාංගය තමයි පුතේ RAM නැත්තම් සසම්භාවී ප්‍රවේශ මතකය. ඒ කියන්නේ RAM කාඩ් එක ගලවලා ඔබ මැෂින් එක නැත්තම් පරිගණකය ක්‍රියාත්මක කරන්න ස්ටාර්ට් කරන ඔන් කරන්න try කරොත් ඔබට මේක කරන්න බෑ. අනිවාර්යයෙන් තිබී තමයි. ප්‍රධාන මතකය. ඔබ ආදාන උපාංග හරහා දත්ත ආදානය කරනකොටත් පරිගණකයට උපදෙස් ලබා දෙද්දී සකස් කළ දත්ත සහ තොරතුරු ප්‍රතිදාන උපාංග වෙත ගමන් කරන තුරු తాවකාලිකව මේ ප්‍රධාන මතකය තුල තමයි ගබඩා වෙලා තියෙන්නේ. පැහැදිලි නේද? ඒ නිසා මේකට කියනවා ප්‍රධාන මතකය. ඉංග්‍රීසි වලින් කියනොත් මේන් මෙමරි එක. පරිගණකයේ මේන් මෙමරි කියන්නේ සසම්භාවී ප්‍රවේශ මතකයේ RAM එක. එහෙනම් ඔබට මේ RAM එකේ මූලික හැඳින්වීම් ටික අවසానයි. ඔබට තවත් තියෙනවා මේ ගැන කතා කරන්න කොටස් දෙකක්. අපි දැන් කතා කරමු සසම්භාවී ප්‍රවේශ මතකය ප්‍රධාන වර්ග දෙකකට බෙදෙනවා. මොකද්ද මේ ප්‍රධාන වර්ග දෙක? ස්ථතික සසම්භාවී ප්‍රවේශ මතකය, ගතික සසම්භාවී ප්‍රවේශ මතකය. ස්ථිතික සසම්භාවී ප්‍රවේශ මතකයට අපි කියනවා static RAM කියලා. static random access memory. ගතික සසම්භාවී ප්‍රවේශ මතකයට අපි කියනවා dynamic random access memory. කෙටියෙන් කියනවා දුවේ පුතේ DRAM කියලා. එහෙනම් SRAM, DRAM කියලා. මේ ගැන ඔබ තා ගැඹුරටම ගිහිල්ලා ඔබේ විෂය මාලාව තුල මේ විෂය තුල ඔබ ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබ මූලික දැනුමක් ලබා ගන්න මෙහෙම උපාංග දෙකක් තියෙනවා කියලා. මොකද්ද? ස්ථිතික
සසම්භාව්‍ය ප්‍රවේශ මතකය සහ ගතික සසම්භාව්‍ය ප්‍රවේශ මතකය. ස්ථිතිකයකට අපි හිතින් කියන පුතේ SRAM, ගතිකයකට කියනවා අපි DRAM කියලා. වර්තමානයේ පරිගණක තුල පාවිච්චි කරන්නේ දුවේ පුතේ මෙන්න මේ ගතික සසම්භාවී ප්‍රවේශ මතකය. ඒ කියන්නේ ස්ථිතික සසම්භාව්‍ය ප්‍රවේශ මතකය අපේ සාමාන්‍ය පුද්ගල පරිගණකවල පර්සනල් කම්පියුටර්ස් වල දැන් එන්නේ නැහැ. අපේ මදර් බෝඩ්ස් නැත්නම් ප්‍රධාන පරිපථය පරිගණකේ සකස් කරන්නේ අර RAM bank සකස් කරන්නේ ගතික සසම්භාව්‍ය ප්‍රවේශ මතක පත්‍රිකාවක් සර්කිට් එකක් සවි කරන්න පුළුවන් විදිහට DRAM වලට එන්නේ. ඔබට එහෙනම් මම හිතනවා මම කියලා දුන්න පුතේ සසම්භාව්‍ය ප්‍රවේශ මතක උපාංගයේ ස්වභාවය, ගති ලක්ෂණ සහ එහි වර්ග කොටස් දෙක. මම තව යමක් ඔබට කියලා දෙන්න කැමතියි. අපි යමු ඊළඟ කොටසට. මේ තියෙන්නේ පුතේ ඔබට පේනවා DDR කියන වචන කොටස. DDR, DDR2, DDR3, DDR4. මම මේ රූප සටහන් හතර ගත්තේ ඔබට තේරුම් කරලා දෙන්න. ඔබ දැන් වැඩ කරන්නේ වර්තමානයේ DDRAM එක්ක, ගතික සසම්භාවී ප්‍රවේශ මතක උපාංග එක්ක. කෙටියෙන් අපි පාවිච්චි කරන සාමාන්‍ය විහාරයේදී DRAM නැත්නම් DDR කියලා. මේ DDRAM එකක් එක්ක වැඩ කරද්දී මේ මුලින්ම ආවේ DDR කියලා. බලන්න විතර කට්ටේ. නැත්නම් මේක සම්බන්ධ කරනකොට පුතේ විශේෂ කට්ටයක් මෙන්න මේ ස්ථානේ තියෙනවා. DDR2 වෙද්දී බලන්න මේ කෙලින්මද තියෙන්නේ නැහැ, පොඩ්ඩක් මෙහාට වෙලා තියෙන්නේ. හරි නේද? පොඩ්ඩක් මෙහාට වෙලා. DDR3 වෙද්දී මේ සයවන විවරයක් තියෙනවා, කට්ටයක් කියලා අපි කියනවා. ඒක තවත් මේ පැත්තට ඇවිල්ලා. මගේ වම් අත පැත්තට ඇවිල්ලා. DDR4 වෙද්දී මොකද වෙලා තියෙන්නේ පුතේ? පේනෝනේ? ආයෙ මෙන්න මේ ස්ථානෙට එනවා. ඔබට දැන් අදහස් කරගන්න ඕන දේ, ඔබ තේරුම් ගන්න ඕන දේ මොකක්ද? ඒ කියන්නේ පුතේ DDR1 අපි සාමාන්‍ය 1 කිව්වට මේක 1 කියලා තාක්ෂණික වචනේ නැහැ. DDR නිර්මාණය කරා පස්සේ තමයි 2 3 4 හැදුවේ. DDR RAM එක මුලින්ම හදද්දී ඒ DDR RAM එකක් සවි කරන්න පුළුවන් ඔබ කලින් දැක්ක RAM banks එකකට ඒ RAM bank එකකට DDR2 එකක් සම්බන්ධ කරන්න බෑ කියන එකයි ඔබට මේන් තේරෙන්නේ. මේ කට්ට දෙක සමාන ස්ථාන දෙක නැහැ. dimensions වෙනස්. හැබැයි ඒ වගේම තමයි DDR2 RAM bank එකක් තියෙන motherboard එකක් නම් ඔබේ ගාව තියෙන ඔබට DDR3 RAM එකක් සවි කරන්න බෑ. ඒ වගේ තමයි DDR3 එකට DDR4 එකක් සවි කරන්න බෑ. මෙන්න මේක ඔබ හොඳින් තේරුම් ගන්න. ඔබේ ප්‍රායෝගික ජීවිතයටත් අවශ්‍ය වෙනවා. ඔබට විෂය තුලත් ඔබට ඉතා වැදගත් විෂය කරුණක් මම මේ ඔබට පැහැදිලි කරේ. එහෙනම් සසම්භාව්‍ය ප්‍රවේශ මතක උපාංග ගැන ඔබට ඉතා හොඳ දැනුමක්, හොඳ මතකයක්, හොඳ අවබෝධයක් දැන් ලැබිලා අවසానයි. අපි යමු ඉස්සරහට. පඨන මාත්‍ර මතකය. ප්‍රාථමික මතක උපාංග ගැන කතා කරන්න ගත්තා. අපි ඒකේ අවසාන මතක උපාංග වශයෙන් කතා කරන පඨන මාත්‍ර මතකයේ read only memory. මේකටම කියන පුතේ තව නමක් BIOS memory කියලා. BIOS මතකය කියලා. පඨන මාත්‍ර මතක තාක්ෂණය සහිත මතක චිපයක් තමයි BIOS වැඩසටහන දාන්න පාවිච්චි කරලා තියෙන්නේ. ඒකයි ඔය කියන්නේ. BIOS කියලා වැඩසටහනක් තියෙනවා. මේකේ වචනේ පුතේ දිග වෙන්නේ basic input output system. basic input output system. මූලික ආදාන ප්‍රතිදාන පද්ධතිය කියලා ඉතා කුඩා මෘදුකාංගයක් තියෙනවා. මෙන්න මේක ගබඩා කරන්න නිර්මාණය කරලා තියෙන්නේ read only වර්ගයේ මතකයක්. මේ read only වර්ගයේ මතකය තුල මේ BIOS වැඩසටහන තියෙන නිසා අන්නේ මතකයට BIOS memory කියලා සාමාන්‍ය විහාරයෙන් අපි කියනවා. ඔන්න ඔබට ඒක පැහැදිලි වුණා. මේ වගේ chip එකක් තියෙන අපට RAM වගේ මේක ගලවන්න සවි කරන්න බෑ. මේක මව්පූර්ව නැමැති ප්‍රධාන පරිපථය මත print වෙලා පාස්සල තමයි එන්නේ. සවි කරලාමයි එන්නේ. පැහැදිලි නේද ඔබට? මූලික හැඳින්වුවොත් මේවා ප්‍රාථමික මතකයක්. ඔබ දැන් දන්නවා මම වැඩි වෙලා ඉස්සර ගන්න අවශ්‍ය නැහැ. නැෂ්‍ය නොවන මතකයක්. කලින් ප්‍රාථමික මතක උපාංග තුනම ඒ කියන්නේ රෙජිස්ටර් මතකය, වාරක මතකය, එහි කොටස් තුනෙන් යුතු වාරක මතකය, සසම්භාව්‍ය ප්‍රවේශ මතකය මේ සියල්ලම පුතේ මොනවද? නැෂ්‍ය මතක උපාංග. හැබැයි මේ පඨන මාත්‍ර මතකය නැෂ්‍ය නොවන මතකයක්. ඒ කියන්නේ
විදුලි බලය සැපීම නොමැති වූ කියලා මෙහි මතකය සම්පූර්ණයෙන් මැකිලා යන්නේ නැහැ. හරි නේද? හොඳයි. එහෙනම් ඔබට මේක හොඳට තේරෙනවා. එතකොට මේක පාවිච්චි කරලා තියෙන්නේ ස්ථිරාංග ගබඩා කරන්න. මොන ස්ථිරාංගද? මේ පරිගණකේ නම් තියෙනවා BIOS කියන ස්ථිරාංග කොටස ගබඩා කරලා තියෙනවා. පාඩමේ මුල් කොටසේදී ඔබ ඉගෙන ගත්ත පරිගණක පද්ධතිය දෘඩාංග, මෘදුකාංග, ස්ථිරාංග සහ ජීවාංග කියලා කොටස් හතරට බෙදනවා කියලා. අන්නේතර කතා කරන්න අපිට ඉතුරු කරලා ආපු ස්ථිරාංග ටික සටහන් වෙන්නේ ගබඩා වෙන්නේ කොහෙද පුතේ? මෙන්න මේ BIOS මතකයේ උඩ නැත්නම් මෙන්න මේ පටන මාත්‍ර මතකයේ තුල කියලා ඉතා කෙටියෙන් අපිට තේරුම් ගන්න පුළුවන්. පැහැදිලි නේද මේ කාරණේ? හොඳයි. එහෙනම් අපි කතා කරලා ඉවරයි පුතේ read only memory එක ROM මතකය ගැන. ඔබට මම තව පුංචි කරුණක් මේ BIOS මතකය ගැන කියලා දෙන්න යනවා. මොකක්ද මේ BIOS කියන මතකය? මම කිව්වා මුලින් BIOS basic input output system එක. පරිගණකය සමාරම්භ වෙද්දී පරිගණක ස්ටාර්ට් වෙද්දී ඔබ බටන් එක ප්‍රෙස් කරලා ඔන් කරාම මෙන්න මේ පරිගණකය දුවේ පුතේ ආරම්භ වෙන්න මුලින්ම වැඩ පටන් ගන්න BIOS chip එක. මෙයා බලනවා පරිගණකේ මූලික ආදාන ප්‍රතිදාන උපාංග නිසි ලෙස සවි වෙලා ක්‍රියාත්මක තත්ත්වයේ තියෙනවද කියලා. බේසික් ඉන්පුට් අවුට්පුට් සිස්ටම් කියලානේ කිව්වේ. මූලික ආදාන ප්‍රතිදාන පද්ධතිය කියලා කිව්වේ. එතකොට මෙයා බලනවා පරිගණකය ආරම්භ කරන්න ඔන් කරන්න අපි බටන් එක ප්‍රෙස් කර ගමන්ම විදුලි බලයක් අරගෙන මෙයා බලනවා ක්‍රියාත්මක වෙලා පරිගණකේ මූලික ආදාන ප්‍රතිදාන උපාංග දෙක හරියට වැඩ කරනවද කියලා. ඔබට තේරෙනවනේ. මූලික ආදාන ප්‍රතිදාන උපාංග දෙක වැඩ කරන්නේ නැත්නම් අපේ මොනිටර් එක සහ කීබෝඩ් එක මේ දෙක වැඩ කරන්නේ නැත්නම් ක්‍රියාත්මක තත්ත්වේ නැත්නම් අපිට මෙතනින් හරි කිසි වැඩක් කරගන්න බෑ. අන්න ඒ නිසා ඉස්සෙල්ලම බලනවා මේ උපාංග වලට වැඩ කරනවද කියලා. ඒකට පොඩි ටෙස්ට් එකක් කරනවා. ඒ ටෙස්ට් එකට කියනවා පුතේ POST කියලා. ඉංග්‍රීසියෙන් කියනවා පුතේ power on self test. power on self test. මෙන්න මේ ටෙස්ට් එක කරලා බලනවා පුතේ මූලික ආදාන ප්‍රතිදාන උපාංග දෙක හරියට වැඩ කරනවද කියලා. ඒවා හරියට වැඩ කරනව නම් ඔබට විශේෂයෙන් ඩෙස්ක්ටොප් පරිගණක වල ඔබට ඇහෙනවා ටීක් කියන පොඩි බීප් සද්දයක්. ටීක් සවුන්ඩ් එක එක්ක මෙහෙයුම් පද්ධතිය ලෝඩ් වෙන්න පටන් ගන්නවා, ස්ක්‍රීන් එක ඔබට පේන්න පටන් ගන්නවා. අපි ඒක ගැන පස්සේ කතා කරමු. ටීක් සවුන්ඩ් එක ඇහෙනකොටම ඔබ තේරුම් ගන්න පෝස්ට් ටෙස්ට් එක සමත්. පෝස්ට් කියන ටෙස්ට් එක පාස් කියලා. පැහැදිලි නේද? හරි. ඔබට තව ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඔබ හිතයි මගේ පරිගණකේ ටීක් සවුන්ඩ් මොකුත්ම නැහැ මැෂින් එක ඔන් වෙනවා. ටීක් සවුන්ඩ් මොකුත්ම නැත්නම් පුතේ පළවෙනිම ඔබ හිතන්න ඕන කාරණේ තමයි මම අමතර දෙයක් කියන ඔබේ ප්‍රායෝගික භාවිතයට ඔබේ ඉන්ටර්නල් ස්පීකර් එක පිච්චිලා ඇති. වෙළඳ පොලෙන් ඉන්ටර්නල් ස්පීකර් එකක් අභ්‍යන්තර පුංචි ස්පීකර් එකක් තියෙනවා මදර් බෝඩ් එකට සවි කරන එකක් මිලදී අරගෙන සවි කරගන්න. එතකොට ඔබට බීප් සවුන්ඩ් සහ ගන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න බීප් සවුන්ඩ් කිසිම එකක් ඇහෙන්න බෑ එහෙමනම් ඉන්ටර්නල් ස්පීකර් පිච්චිලා නම්. හොඳයි මම ඒක ගැන ඔබට කියලා දුන්නා. එහෙනම් BIOS මතකය ගැන මම කියලා දුන්නා. ඒ තුල කරන පෝස්ට් ටෙස්ට් එක ගැන කියලා දුන්නා. පෝස්ට් ටෙස්ට් එක සමත් නම් ඊට පස්සේ මෙහෙයුම් පද්ධතිය ක්‍රියාත්මක වෙලා පරිගණකේ සාමාන්‍ය පරිදි ක්‍රියාත්මක වෙන්න අවකාශ සලසා දෙනවා. ඕකයි සිද්ධ වෙන්නේ. එහෙනම් පුතේ අපි ප්‍රාථමික මතක උපාංග ගැන සම්පූර්ණයෙන්ම කතා කරලා ඉවරයි. දැන් අපිට කතා කරන්න යන තියෙන්නේ ද්විතීයික මතක උපාංග ගැන. අපි යමු ඉස්සරහට. ද්විතීයික මතක උපාංග වල අපිට මුලින්ම හිටියගෙන ඔබට මතකයි කවුද පුතේ? දෘඩ තැටි ධාවකය. hard disk drive එක. ඔබට මේ රූප සටහන පේනවා කේසින් එකක් එක්ක පිට කවරෙත් එක්ක තියෙන දෘඩ තැටි ධාවකයක්. වර්තමානයේ මේ ආව මේ දෘඩ තැටියව පරිගණකයේ ප්‍රධාන මව්පෝරුවේ මදර් බෝඩ් එකට සවි කරන්න මෙන්න මේ හිස් තියෙන කේබල් පාවිච්චි කරනවා. මේ තියෙන පුතේ එකම කේබල් එකක් මේකට අපි කියන SATA කියලා. මේ SATA වර්ගයේ කේබල්. මීට කලින් පාවිච්චි කරා පුතේ IDE වර්ගයේ කේබල්. මේ කලින් පාවිච්චි කරපු එක මේ දැන් පාවිච්චි කරනවා. සාමාන්‍ය වැඩිපුර අපිට දකින්න ලැබෙන රතු පැහැයෙන් යුතු කේබල්. IDE කේබල් පුතේ මීට කලින් දීවිච්ච මිනුට හරි මහතයි පළලින් වැඩි.
මේ එකම හිස් තියෙන පොඩි හැඩේ වෙනස් සවිකරන පැත්ත අනුව. එච්චරයි මේකේ වෙනස තියෙන්නේ. ඔබට මේ කැමති කේබල් එකක් මිලදී අරගෙන මේ දෘඪ තැටි ධාවකය මව්පුරු හා සම්බන්ධ කරන්න පුළුවන්. අපි ඊටු විස්තර ටික කතා කරගමු මෙයා ගැන. මේක ඔබට තේරෙන ද්විතීයික ආචයන උපාංගයක්. දෘಢ තැටි ධාවකය කියන්නේ ද්විතීයික ආචයන උපාංගයක් secondary memory device එකක්. නශ්‍ය නොවන මතකයක්. ප්‍රාථමික මතක උපාංග වල තුනක් තිබ්බා. මම ආයෙ මතක් කරනවා රෙජිස්ටර් මතකය, වාරක මතකය, සසම්භාව්‍ය ප්‍රේෂ මතකය, නශ්‍ය මතක උපාංග. ඒ හතරවෙනි එක පඨන මාත්‍ර මතකය නශ්‍ය නොවන උපාංගයක්. දැන් ඔබට හම්බ වෙන ද්විතීයික ආචයනය තුළ ඔබට හම්බ වෙන සෑම මතක උපාංගයක්ම නශ්‍ය නොවන. එහෙනම් ඔබට මේ බෙදීම් පැහැදිලිව වෙන් කරලා තියාගන්න. ඇත්ත වශයෙන්ම ඔබට මේවා අවශ්‍ය වෙනවා බහුවර්ණ ප්‍රශ්න පත්‍රයට සාර්ථකව පිළිතුරු ලියන්න ගියාම. නශ්‍ය නොවන මතකයක්. හරි. ඒ කියන්නේ විදුලි බලය සැපීම මත පමණක් නෙවෙයි. මෙහි ගබඩා කරලා තියෙන සීරුම දත්ත විදුලි බලය සැපුණත් නැතත් ගබඩා වෙලා තියෙනවා. අපි බලමු ඒකට හේතුව මෙන්න මේ කියන චුම්බක තාක්ෂණය භාවිත කරන නිසා. චුම්බක තාක්ෂණය භාවිත කරන නිසා තමයි මේවා ගබඩා වෙලා තියෙන ගැටලුවක් නැතුව. ඊළඟ කරුණ මේක දිගුකාලීන හා ස්ථිර දත්ත ගබඩා මාධ්‍යයක්. දිගුකාලීනව දත්ත ගබඩා කරලා තියෙනවා. తాවකාලික දත්ත ගබඩා කරේපදී රෙජිස්ටර් මතකේ, රෙජිස්ටර් එකේ, කෑෂ් එකේ, RAM එකේ. ඒවා primary memory devices. secondary memory device වල ප්‍රධානම memory device එක තමයි hard disk drive. මේක long term and permanent. දිගුකාලීනව සහ ස්ථිරව දත්ත ගබඩා කරන මාධ්‍යයක්. ඊළඟ කරුණ. අපි කතා කරලා ඉවරයි. SATA කේබල් භාවිතයෙන් තමයි මව්පුරුව හා සම්බන්ධ වෙන්නේ. ඊළඟ කරුණ. විද්‍යුත් යාන්ත්‍රික. මේ වචන පොඩක් අල්ලගන්න. විද්‍යුත් යාන්ත්‍රික දත්ත ගබඩා කිරීමේ උපකරණයක්. මොකද්ද පුතේ මේ විද්‍යුත් යාන්ත්‍රික කියන්නේ? මෙහි ඇතුලේ තියෙනවා තැටි කිහිපයක්. මෙන්න මේවා ක්‍රියාත්මක වෙනවා යාන්ත්‍රික. මේවා වේගෙන් භ්‍රමණය වෙනවා. අන්න ඒ නිසා මේකට කියනවා යාන්ත්‍රිකයි කියලා. හැබැයි මේක ක්‍රියාවලිය සිද්ධ වෙන්න විදුලිය අවශ්‍යයි. ඒ නිසා කියනවා විද්‍යුත් කියලා. අන්න ඒ නිසා තමයි දෘಢ තැටි ධාවකය විද්‍යුත් වෙන්නේ යාන්ත්‍රික වෙන්නේ. හොඳයි. දැන් අපි කතා කරලා අවසන් දෘಢ තැටි ධාවකයේ මූලික ගති ලක්ෂණ සහ ස්වභාවයන් සහ ඒ සම්බන්ධ කරන කේබල් ඇතුළු මූලික කොටස් ටික කතා කරලා ඉවරයි. මේ විදිහට කතා කරන දෘಢ තැටි ධාවකය ප්‍රධාන වශයෙන් ආකාර දෙකකට පාවිච්චි කරන වර්තමානයේ වෙනකොට. මොනවද ඒවා? එකක් තමයි අභ්‍යන්තර නැත්නම් internal hard disk drive. එහෙම නැත්නම් බාහිර external hard disk drive. සමහරවිට ඔබ මේවා දැකලා තියෙනවා මේ වෙනකොට. මේ දැන් අපි කලින් කතා කරපු වර්ග එකක් internal hard disk drive SATA කේබල් එකකින් මේක නොසෙලෙන ආකාරයෙන් සිස්ටම් යුනිට් එක තුල සවි කරලා ඇන අල්ලලා තදින් නොසෙලෙන ආකාරයෙන් සවි කරලා SATA කේබල් එකකින් මදර් බෝඩ් එකට සම්බන්ධ කරනවා. බාහිර දෘಢ තැටිය ඊට පහසුයි ඕනම වෙලාවක ගලවන්න සවි කරන්න පුළුවන්. මෙන්න මේ තියෙන USB අතුරු මුහුණක් තියෙන්නේ. කැපිටල් අකුරෙන් ලියන්න. USB අතුරු මුහුණක් තිබෙන්නේ. මේ USB කේ පෝට් එකක් කරා තමයි පරිගණකයට මේක සම්බන්ධ කරන්න පුළුවන්. හරි නේද? එතකොට විශාල දත්ත ගබඩාවක් ඔබට රිමූවබල් ආකාරයට. ඒ කියන්නේ ඕනෑම මොහොතක ඉවත් කළ හැකි ආකාරයෙන් පාවිච්චි කරන්න පුළුවන් external hard disk drive එකක් ඔබ පාවිච්චි කරනවා නම්. එහෙනම් ඔබ ඒකත් ඉගෙන ගත්තා. hard disk drive එක දෘಢ තැටි ධාවකය අභ්‍යන්තර සහ බාහිර වශයෙන් කොටස් දෙකකට තියෙනවා වෙන වෙනම ලබා ගන්න පුළුවන් වෙලදපොලෙන්. මම ඔබට දැන් මෙන්න මේ අභ්‍යන්තර දෘঢ় තැටියේ අභ්‍යන්තරය පොඩ්ඩක් පෙන්වන්න යන්නේ. උඩින් තිබෙන කවරය ඉවත් කරාම එන තිබෙනවා එන අයින් කළා කවරය ඉවත් කරාම ඔබට මේ විදිහට තැටි කිහිපයක් පේනවා. මේකේ නම් අපිට පේන්න තියෙනවා තැටි 4ක දෘঢ় තැටි ධාවකයක් තියෙනවා. අපිට පේන විදිහට මේක තැටි 4ක් පේන්න තියෙනවා මේ අඳුරු කොටසේ තැටියක් නැත්නම්. එතකොට මේ තැටි මත තමයි දත්ත. මෙන්න මේ සර්ෆේස් එකේ තමයි පුතේ දත්ත සටහන් වෙන්නේ. මේක ඇතර විදිහට මෙහෙම ට්‍රැක්ස් තියෙන්නේ. මේ ට්‍රැක්ස් කඩලා තියෙනවා පුතේ සෙක්ටර්ස් වලට.
මේක සෙක්ටර් එකක් තුල තමයි දත්ත ගබඩා වෙන්නේ. මේක මීට බොහොම පුංචි කොටස් වලට කැඩෙනවා. මේ තියෙන්නේ අපි මේකට කියනවා read write head එක කියලා. දත්ත තියෙන ඒවා කියවලා අරගන්නත් මේ තුල දත්ත මේ තැටි මත දත්ත සටහන් කරන්නත් තියෙන head එක. එතකොට මේ තැටියට මේ head එක. මේ පහලින් තියෙන තැටියට තව head එකක් තියෙනවා. ඊළඟ තැටියට තවත් head එකක් තියෙනවා. ඊළඟ තැටියට තවත් head එකක් තියෙනවා. මෙතන තියෙන actuator arm එක කියලා එකක්. මම ඔබට දල වශයෙන් මේවා කියන්නේ. actuator arm එකෙන් මේ heads ටික අල්ලගෙන ඉන්නවා. මෙයාලා වේගෙන් චලනය වෙමින් මේ අතර වේගෙන් චලනය වෙනවා. මෙහෙම ඒ අතරේ මේ තැටිය වේගෙන් භ්‍රමණය වෙනවා. ඉතා විශාල වේගයකින්. එතකොට මේ තැටිය මත ඕනම ස්ථානයක තියෙන දත්තයක් කියවලා මෙන්න මෙතන මේ පේන්න තියෙන data cable එකෙන් මෙන්න මේ තියෙන SATA interface එක කොටසෙන් ඔබට පුළුවන් පරිගණක අනිත් කොටස් අතර රැගෙන යන්න. මේ ඉන්ටර්ෆේස් එක තියෙන්නේ මේ hard disk drive එකට විදුලි බලය ලබා දෙන්න. පැහැදිලිද? එහෙනම් මෙන්න විදුලි බලය ලබා දෙන ඉන්ටර්ෆේස් එක. මේ තමයි SATA ඉන්ටර්ෆේස් එක. ඔබට මෙන්න මේ කොටස විතරක් ඔබ දැනගත්තම හරි. SATA කේබල් එක සවි කරන්න. එතකොට මෙන්න ඔබට මම අභ්‍යන්තර කොටස ගැන දල අදහසක් ලබා දුන්න. අභ්‍යන්තරය ගැන මේ ගොඩාක් කොටස් වල තියෙන පුතේ සරලව ටික ඔබ දැනගත්තම ඇති කොහොමද දෘඩ තැටි දහවකයක අභ්‍යන්තරය සකස් වෙලා තියෙන්නේ කියලා. හොඳයි. අපි එහෙනම් ඊළඟ ද්විතීයික ආචාර්ය උපාංගය ගැන කතා කරන්න යමු. අපි ඊළඟට කතා කරනවා පුතේ ඝන තත්ත්ව මතකය. ඇත්තටම කතා කරොත් අර දෘඩ තැටි දහවකය ක්‍රියාත්මක වෙන චුම්බක තාක්ෂණයෙන් පසු නිර්මාණය කළ තාක්ෂණයක් තමයි මේ ඝන තත්ත්ව තාක්ෂණය. solid states කියන ටෙක්නොලොජි එක. බලමු මෙහි ලක්ෂණ. එකිනෙක හා බැඳුණු සිලිකන් චිප වලින් තමයි නිර්මාණලා තියෙන්නේ. එකිනෙක හා බැඳුණු සිලිකන් චිප්ස් තියෙනවා. එකිනෙක හා බැඳුණු කියන්නේ මේ ඔක්කොම ඇටච් කරලා තියෙනවා. මේක ඇතුලේ ගත්තොත් මෙන්න මේ උපාංගේ ගත්තොත් මේ කවර එකකින් මේ අවරලා තියෙන කවර එක වල බැලුවොත් චිප්ස් ගණනාවක් තියෙනවා. ඒවා පරිපතයක් මත සටහන්ලා තියෙන්නේ. පරිපතයක් මත තමයි සවි කරලා තියෙන්නේ. ඒ එකිනෙක හා බැඳිලා තියෙනවා. නශ්‍ය නොවන මතකයක්. මම ඔබට කලින් කිව්වා ද්විතීයික ආචායන උපාංග කියන්නේ නශ්‍ය නොවන ආචායන උපාංග. ඒතර මේක නශ්‍ය නොවන මතකය. දත්ත හුවමාරු ඉතා වේගවත්. මේ දත්ත හුවමාරු ඉතා වේගවත් කියන එක මම කියන්නේ පුතේ HDD නැත්නම් hard disk drive එකට සාපේක්ෂව. ඔබට හොඳම පැහැදිලි අවබෝධයක් ලබා දෙන්න උත්සාහ කරොත් මට කියන්න පුළුවන් මෙන්න මෙහෙම. කොහොමද? රෙජිස්ටර් මතකයට වඩා මේක වේගවත් නැහැ. වාරක මතකයට වඩා මෙයා වේගවත් නැහැ. සසම්භාවී ප්‍රවේශ මතකයට වඩා පොඩ්ඩක් හෝ ඒ ආසන්න ප්‍රමාණයෙන් තියෙනවා. බොහෝ විට සසම්භාවී ප්‍රවේශ මතකයේ මීට වඩා වේගවත් වැඩි වෙනවා. එහෙනම් ද්විතීයික ආචායන උපාංග වල තියෙන චුම්බක තාක්ෂණයෙන් ක්‍රියාත්මක වන දෘඩ තැටි ධාවකයට hard disk drive එකට වඩා මෙයා වේගවත්. අඩු විදුලි බලයක් තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ දෘඩ තැටියක් ක්‍රියාත්මක වෙන්න පාවිච්චි කරන විදුලි බලයට වඩා හරිම අඩු විදුලි බලයක් තමයි දුවේ පුතේ මේ SDD මෙමරි එකක් නැත්නම් SDD මතක ශක්තිය ක්‍රියාත්මක වීම සඳහා අවශ්‍ය වෙන්නේ. යාන්ත්‍රික කොටස් නොමැති නිසා බලන්න යාන්ත්‍රික කොටස් නොමැති නිසා තාප ජනනය ඉතා අවමයි. ඔබට මම කිව්වා දෘඩ තැටි ධාවකය තුළ අර තැටි වේගයෙන් ක්‍රියාත්මක වෙනවා කැරකෙනවා ඒක යාන්ත්‍රිකයි. එවැනි යාන්ත්‍රික තාක්ෂණයක් මේ තුල නැහැ. ඒ නිසා මේක යාන්ත්‍රික කොටසක් නැහැ කියන නිසා තාප ජනනයක් නැහැ. ඊතාවමයි මෙහි වැඩ කරන වෙනත් තාප ජනනයක් වෙනවා. නමුත් අර තරම් නැහැ කියන එකයි මේ කියන්නේ. ඔබ දන්නවා මේ කවුද කියලා. මෙයා වඳුරනවා පෙන් ඩ්‍රයිව් එක. මේ තියෙන SD memory chips. මේව පහසුවෙන් රිමූව් කරන්න පාවිච්චි කරනවා. මෙයා සමහරට ඔබට පොඩක් අලුත් වෙන්න පුළුවන්. වර්තමානයේ අලුතෙන් එන විශේෂයෙන් ලැප්ටොප් පරිගණක වලට පුතේ එන hard disk එකේ එන්නේ පුතේ SDD තාක්ෂණය. SDD hard disk එකක් තමයි දැන් එන්නේ. ඒ නිසා මේ SDD solid state drive තාක්ෂණය
පරිගණකයේ කාර්යසාධනයේ වේගවත් කරන්න උදව් වෙලා තියෙනවා දෘඪ තැටියට වඩා. ඔබ දන්නවා තාක්ෂණයේ දිනපතා අලුත් වෙනවා. දැන් ඇත්තටම දෘಢ තැටිය කියන චුම්බක තාක්ෂණයේ දෘಢ තැටිය රිප්ලේස් වෙන්න යන්නේ ඒ වෙනුවට එයා ඉවත් වෙලා ඒ වෙනුවට එන්න යන්නේ පැමිණෙමින් තිබෙන්නේ SSD තාක්ෂණය. ඊටාම වේගෙන් වැඩ කරනවා. ඊටාම වේගෙන් පරිගණක ක්‍රියාකාරීත්වයට උදව් වෙනවා මෙයා. හොඳයි එහෙනම් පුතේ අපි SSD තාක්ෂණය නැත්නම් solid state මතක තාක්ෂණය ඝන තත්ත්ව ආචායන නැත්නම් මතක තාක්ෂණයත් අපි ඉගෙන ගත්තා මේ උපාංගයත් ඉගෙන ගත්තා. හොඳයි මම දැන් හිතුවා ඔයාලට තවත් යමක් කියලා දෙන්න මේ කතා කරපු කාරණෙත් එක්ක. සංසන්දනයක් තියෙනවා. ඔබට පේන දෙයක් තියෙනවා. මේ තියෙන්නේ මොකද්ද පුතේ? දෘಢ තැටි දහවකයක් hard disk drive එක. මේ තියෙන්නේ SSD වර්ගයේ ඝන තත්ත්ව දහවකයක්. මතකයක්. මේ තියෙන්නේ එම SSD තාක්ෂණයෙන්ම නිර්මාණය වූ මතක උපාංගයක් ආචාර්ය උපාංගයක්. එතකොට මේ දෘಢ තැටි දහවකයයි ඝන තත්ත්ව දහවකයයි සංසන්දනය කිරීමක් කරන්න ගියේ මම ඔබට යම් කරුණු ටිකක් කිව්වා. මේ යාන්ත්‍රික තාක්ෂණය සමග මුසු විද්‍යුත් යාන්ත්‍රික තාක්ෂණය සමග ක්‍රියා කරන දෘಢ තැටි දහවකයට වඩා ඝන තත්ත්ව දහවකයේ වේගෙන් ක්‍රියාත්මක වෙනවා. අපි මෙයාට කියනවා SSD උපාංගයක් කියලා මතක උපාංගයක් කියලා. එතනනුත් එහාට ගිහිල්ලා ඊට පස්සේ අපි පාවිච්චි කරනවා මෙන්න මෙයාව. කවුද? M.2 කියලා අපි මේකට කියනවා. ඔබට මෙන්න මෙතන පේනවා සටහන් කරලා තියෙනවා M.2 වර්ගයේ මතකයක්. මේකම කියනවා M.2 NVMe කියලා. M.2 NVMe කියලා. එහෙනම් ඔබට මේ උපාංගයේ නම මේ මත print කරලා තියෙනවා M.2 NVMe කියලා. මේක මුලින්ම අපිකටත් අපි කිව්වා M.2 කියලා. වෙළඳපොළ එහෙම තියෙනවා M.2 කියලා. පස්සේ එහි M.2 එකේ දැන් එන්නේ NVMe කියන උපාංගයේ නමින් තමයි ඔබට මේක වෙළඳපොළෙන් මිලදී ගන්න වෙන්නේ. මේ උපාංගය තමයි ආදරණීය දුවේ පුතේ මෙන්න මේ hard disk එක වෙනුවට දැන් පාවිච්චියට වෙමින් තියෙන්නේ. එතකොට මේ hard disk එකෙන් ප්‍රධාන ද්විතීයික ආචායනය බවට SSD උපාංගයපත් වුණා. එයාගෙන් NVMe උපාංගය ප්‍රධාන ද්විතීයික ආචායන උපාංගය බවට පත් වුණා. ප්‍රමාණයෙන් භෞතික කුඩයි මෙයා. නමුත් මෙහි ධාරිතාවය වැඩි ක්‍රියාකාරී වේගය performance ගත්තොත් මේ යාන්ත්‍රික දෘಢ තැටියට වඩා වේගවත්. එහෙනම් ඔබට හරි පහසුවෙන් මේවා පාවිච්චි කරන්න පුළුවන්. මේක සවි කරන්නේ පුතේ මෙන්න මේ අන්තයෙන්. මේ අන්තයෙන් තමයි මේක මව්පුරු වහ සම්බන්ධ වෙන්නේ. මේකට ඇන වලින් මේ අන්තයෙන් ඇනයක් සවි කරලා මේ තියෙන කොටස ඇනයක් සවි කරලා මේක ශක්තිමත්ව රඳවන්න ඕන. හොඳයි. ඔබට මම එහෙනම් දෘಢ තැටි දහවකය සහ ඝන තත්ත්ව දහවක අතර පුංචි සංසන්දනයක් කරලා පෙන්නුවා. අපි යමු පාඩමේ ඉස්සරහට. ප්‍රකාශ තැටි. ඔබට මේ ගැන සෑහෙන දැනුමක් දැනට ඇති. මේ ඔප්ටිකල් ඩිස්ක්ස් ගැන. ඔප්ටිකල් තාක්ෂණය පාවිච්චි කළ තමයි මේ තැටි හදලා තියෙන්නේ. ඒ නිසා මේකට කියන පුතේ ඔප්ටිකල් ඩිස්ක්ස් කියලා. ප්‍රධාන වර්ග තුනක් ඔබට පේනවා. පළවෙනි එක කවුද? සංයුක්ත තැටි. මුලින්ම ආවේ අපිට කම්පැක්ට් ඩිස්ක් කියන සම්පූර්ණ නාමයෙන් එන CD කියලා ගැටියෙන් හඳුන්වන සංයුක්ත තැටි. ඊට පස්සේ ඊට වඩා වැඩි ධාරිතාවකින් යුතු සංඛ්‍යාංක බහුවිධ තැටි ආවා. ඩිජිටල් වර්සටයිල් ඩිස්ක් DVD ආවා. ඊට පස්සේ වර්තමානයේ දැන් අපි පාවිච්චි කරන ප්‍රබලව පාවිච්චි කරන තැටිය තමයි නිල් කිරණ තැටිය කියලා සිංහලෙන් කියන Blu-ray disc. ඇත්තට මේ සර්විස් එකේ නිල් පැහැයක් තියෙනවා. එතනින් ඔබට මේ Blu-ray disc එකක් අඳුර ගන්න පුළුවන්. මේ ප්‍රකාශ තැටි නැත්නම් ඔප්ටිකල් ඩිස්ක්ස් ගැන ඔබට තවත් යමක් කියන්න ඕන. ඔබ මේ ගැන යම් කිසි දෙයක් දන්නවා. මගේ දැනුම පැහැදිලි කරන්නයි යන්නේ. ඔබ දකිනවා මේ තැටි මත සටහන් වෙනවා CD තැටියක් ගත්තොත් CDR කියලා. තව සමහරට ඔබ දකිනවා CD තැටියක් මත තියෙනවා CDRW කියලා. මොකක්ද CDR කියන්නේ? මොකක්ද CDRW කියන්නේ? R කියන්නේ පුතේ recordable කියන එක. ඒ කියන්නේ මේක recordable. එකවරක් පමණක් දත්ත සටහන් කළ හැකියි. තැටිය පිරෙන්නම හෝ
එහි කොටසක් පිරෙන්නම හෝ ඔබ එකවරක් දත්ත සටහන් කරාට පසු ඔබට එහි දත්ත මකන්නත් බෑ නැවත දත්ත සටහන් කරන්නත් බෑ. ඔකට හැබැයි මල්ටි සෙෂන් කියලා තාක්ෂණයක් තියෙනවා. අපි CD මත හෝ DVD මත දත්ත සටහන් කරන මෘදුකාංගය මගින් ලබා දීලා ඒ මල්ටි සෙෂන් ක්‍රමයට දත්ත සටහන් කරොත් ඉතුරු කොටසේ නැවත දත්ත සටහන් කරන්න පුළුවන්. ඔබ ඒකත් මතක රඳව ගන්න. උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් නීරෝ බර්නින් සොෆ්ට්වෙයාර් එක ගත්තොත් නීරෝ බර්නින් සොෆ්ට්වෙයාර් එකෙන් ඔබට ඔබේ CD එකේ ඔබට හිතන මෙගාබයිට් 100ක වගේ පුංචි දත්ත ටිකක් සටහන් කරන්න ඕන කියලා. ඔබට පුළුවන් මල්ටි සෙෂන් කියන ක්‍රමයට චෙක් එකක් දාලා ඒක ඇක්ටිව් කරලා ඒ යටතේ ඔබ CD එක බර්න් කරනවා කියලා අපි කියන්නේ. CD එකට දත්ත සටහන් කරොත් ඉතිරි වෙලා තියෙන විශාල ඉඩේ පසු අවස්ථාවක නැවතත් දත්ත සටහන් කරන්න පුළුවන්. නමුත් අපි මූලිකව කියන්නේ මේවා වරක් පමණක් දත්ත සටහන් කළ හැකි සංයුක්ත තැටි කියලා CDR කියලා කියන්නේ. මොකක්ද RW කියන්නේ? අපිට දැනටම හිතා ගන්න පුළුවන්. rewritable. නැවත දත්ත සටහන් කළ හැකි. නැවත කියන්නේ ඔබ වරක් සටහන් කළ දත්ත මකා දමමින් නැවතත් දත්ත සටහන් කරන්න පුළුවන්. එතකොට සාමාන්‍ය CDR CD තැටියකට වඩා CDRW CD තැටියක් මිලෙන් වැඩි වෙනවා. කිහිප වතාවක් අනන්තයක් වූ වතාවක් බැහැ කිහිප වතාවක් ඔබට මේක නැවත නැවත දත්ත සටහන් කරන්න පුළුවන් මකමින්. හැබැයි දුවේ පුතේ මකනවා කියන්නේ ඔබට බැහැ CD එකක තියෙන දත්ත ටික මකන්න ඕන කියලා සිලෙක්ට් කරලා මකලා දාන්න බැහැ. ඔබට සිද්ධ වෙනවා දත්ත සටහන් කිරීම සඳහාම පාවිච්චි කරන අර උදාහරණයක් වශයෙන් කිව්ව නීරෝ බර්නින් සොෆ්ට්වෙයාර් වගේ මෘදුකාංගයක් කරහා ගිහලා ඉරේස් කරන්න ඕන. අපි ඒකට ඇත්තට කියන්නේ ඉරේස් කරනවා කියලා. හොඳයි. මේ ආකාරයෙන් DVD තියෙනවා DVD R recordable. DVD තියෙනවා DVD RW rewritable. දැන් ඔබට පැහැදිලි මෙන්න මේ තැටි මත සටහන් වෙලා තියෙන මෙන්න මේ අක්ෂර වලින් මේ තැටි ගැන මොනවද ප්‍රකාශ වෙන්නේ කියලා මේ තැටි වල වර්ග ටික අඳුර ගන්න ආකාරය. එහෙනම් ඔබ මේ ගැනත් හොඳ මතකයක් තියාගන්න. අපි ඉස්සරහට යමු පරිගණකයේ මතක දූරාවලියට. දැන් අපි කතා කරන්න යන්නේ. දැන් මම බලාපොරොත්තු වෙනවා මේ දක්වා කතා කරපු මතක උපාංග එකිනෙක හා සම්බන්ධ වෙලා පරිගණකය තුල කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා හොඳ අවබෝධයක් ඔබට ලබා දෙන්න. මට හොඳට විශ්වාසයි ඔබට මේ ගැන පැහැදිලි අවබෝධයක් මේ ඩයග්‍රෑම් එක අවසානයේ මේ ඩයග්‍රෑම් එක අධ්‍යයනය කිරීම අවසානයේ ඔබට ලැබෙනවා. යම් රූප සටහන් වගේක් මම මෙහි දාලා තියෙනවා. මම මුලින්ම මේවා සටහන් කරන්නම්. පුතේ මේක තුල තියෙනවා මේ කම්පියුටර් මෙමරි හයිරාකි එක ඇතුලේ හයිරාකි දූරාවලිය. ඒක කොහොමද එකිනෙක හා සම්බන්ධ වෙලා තියෙන ආකාරය. මේ දූරාවලිය ඇතුලේ මේ හයිරාකි එක ඇතුලේ තියෙන උපාංග අතර ද්විතීයික ආචයන උපාංගත් ප්‍රාථමික ආචයන උපාංගත් දෙකම ඉන්නවා. එක ද්විතීයික ආචයන උපාංගයක් ඉන්නවා. ඒ මෙන්න මෙයා මම මේකට කියන පොතේ hard disk drive එක. hard disk drive එක. එතකොට hard disk drive එකේ තියෙන දත්තයක් අපි ගම සකස් කරන්න ඕන. දත්ත වගේක් තියෙන hard disk drive එකේ අපිට මේක සකස් කරන්න ඕන. සකස් කරන්න ඕන නම් මේක ගේන්න ඕන මධ්‍ය සැකසුම් මේකකේ වෙත. මේ තියෙන්නේ පුතේ ඔබ මව්පෝරුව කියලා ඇසියුම් කරන්න. එන ඔබ හිතා ගන්න මේ තියෙන මව්පෝරුව. මේකට කියනවා මදර් බෝඩ් කියලා අපි කෙටියෙන් MB කියලා දානවා. මෙන්න මේ ප්‍රදේශයට මම නමක් දෙනවා. ඔබ දන්න කෙනෙක් CPU Central Processing Unit අපි ඉස්සරහට කතා කරන්න ඉන්න කෙනා මධ්‍ය සැකසුම් මේකකේ කියලා හිතා ගන්න. ඒ කොටස් ගණනාවක් තියෙනවා. මට අවශ්‍ය කෙනා විතරයි මම යන්නේ මතක උපාංග ගැන පැහැදිලි කරන්න. මේ ඉන්නේ පොතේ RAM එක. අපි මොහොතකට කලින් කතා කරා. මේ තුන් දෙනා වාරක මතක උපාංග තුන. මම තව එක්කෙනෙක් යන්නේ නැහැ මෙතන අඳිනවා දැන්. මේ තියෙන්නේ L3 කියන වාරක මතකය. මේ තියෙන්නේ L2 කියන වාරක මතකය. මේ තියෙන්නේ L1 කියන වාරක මතකය. දැන් ඔබට අනුමාන කරන්න පුළුවන්ද මොන මතකයේද අඩු වෙලා තියෙන්නේ කියලා. හිතන්න බලන්න පොඩ්ඩක්. ඔව්. ඔබේ අනුමානේ හරි කියලා මම හිතනවා. අපට අවශ්‍ය රෙජිස්ටර් මතකය.
ඔබ මේක ක්‍රියාකාරකමක් විදිහට හිතා ගන්න. රෙජිස්ටර් මතකයේ කොහෙද තියෙන්නේ? අපි කොහෙද තියනවා කිව්වේ? රෙජිස්ටර් මතකයේ තියෙන්නේ මධ්‍ය සැකසුම් ඒකකයේ තුල. මම මෙතනින් අදිනවා රෙජිස්ටර් මතකය. මම මෙහෙම කාමර වශයෙන් කොටස් වශයෙන් වෙන් කරමින් අදිනවා. මම උත්සාහ කරා යම් දෙයක් මෙතන පෙන්වන්න. හොඳයි. ඔබට හොඳට පැහැදිලි දැන් මේ මොකද්ද වෙන්නේ කියලා. මෙතන තියෙනවා පුතේ රෙජිස්ටර් මතකය. ඔන්න රෙජිස්ටර් එක. සියලු කොටස් නම් කරලා අවසන්. දෘඩ තැටිය, hard disk drive, RAM, level 3 cache memory, level 2 cache memory, level 1 cache memory, register, CPU area and motherboard. මේ yellow color එකකින් කහ පාටින් තියෙන motherboard එක හිතා ගන්න ප්‍රධාන පරිපථය. දැන් ඔබට මම පැහැදිලි කරන්න ඕන දේ මේ වෙනකොටම තේරිලා ඇති. අපිට සකස් කිරීම සඳහා දත්ත දෘඩ තැටියෙන් ගෙන આવොත් සහ එකීකාරය කිරීමට අවශ්‍ය උපදේශමාලාව නැත්නම් පුතේ මෘදුකාංග තුල තියෙන උපදේශ කේත දෘඩ තැටිය සිට ආවොත් එන්නේ දෘඩ තැටියෙන් එන්නේ කොහාටද පුතේ? RAM එකට. විශාල ප්‍රමාණයක් RAM එකට ඇවිල්ලා RAM එකේ ගබඩා වෙනවා. අපි කියමු මේ කොටසේ ගබඩා වුණා කියලා. හරි. එයින් කොටසක් ඊළඟට අවශ්‍ය වෙන කොටස ගෙන්නනවා පුතේ L3 එකට. නැත්නම් තෘතීය වාරක මතකයට. ඒකිනුත් තවත් ඊළඟට ළඟම අවශ්‍ය වෙන කොටස ඊටත් වඩා ළඟින්ම අවශ්‍ය වෙන කොටස් ටික ගෙන තියාගන්නවා L2 නැත්නම් ද්විතීයික වාරක මතකයේ තුලට. ඒිනුත් මේ මොහොතේම කරන්න ඕන ඊළඟම දත්ත ටික සහ උපදේශ ටික ගෙනත් ගබඩා කරගන්නවා L1 එකේ. ප්‍රාථමික වාරක මතකය. මේ තත්පරෙන් මිලියනෙන් පංගුවේදී සකස් කරන්න පාවිච්චි කරන දත්ත සහ ඒට අවශ්‍ය උපදේශ කේත ටික හිතන්න මම මේ අනුමාන කරලා මේ අක්ෂර දාන්නේ ගබඩා කරගන්නවා රෙජිස්ටර් මතකයේ තුල. ගබඩා කරගත් සැනින් සකස් කළ නැවත මේ දත්ත ටික ආපස්සට එනවා. තොරතුරු වශයෙන් මම ඔබට අදලා පෙන්නන්න. රෙජිස්ටර් මතකයේ සකස් කළ දත්ත ටික නැවත එනවා L1 මෙමරියට, එතනින් නැවත එනවා L2 එකට, එතනින් නැවත එනවා L3 එකට, එතනින් නැවත එනවා RAM එකට. මෙතනින් කොහටද යන්නේ කියලා අපි බලමු. මම නැවතත් ඔබට මතක් කරනවා මුලින් ඉඳලා දත්ත සකස් කිරීම සඳහා තිබෙන දත්ත ඔබ තෝරාගත්තම ඒවා දෘඩ තැටියේ ඉඳලා RAM එකට, තෘතීයික වාරක මතකයට, ද්විතීයික වාරක මතකයට සහ ප්‍රාථමික වාරක මතකයට ගබඩා වෙමින් ඒවායින් කොටස් වශයෙන් අවශ්‍යම ටික ඉස්සරහට ගිහලා රෙජිස්ටර් මතකයට එනවා. මෙතෙන්දී මධ්‍ය සැකසුම් ඒකකයේ තියෙන කොටස් වල දායකත්වයෙන් අපි ඉස්සරහදී කතා කරනවා. ඒවා සකස් කරනවා. සකස් කරලා නැවත L1 එකට, L2 එකට, L3 එකට සහ RAM එකට ඇවිල්ලා ගබඩා වෙනවා. RAM කියන ඔබ ඉගෙන ගත්ත ප්‍රධාන මතකය. ප්‍රධාන මතකයේ ගබඩා වෙනවා. අවශ්‍යතාවය පරිදි මේවා output device එකට නැත්තම් කොහෙද පුතේ ප්‍රතිදාන උපාංග වෙත ගමන් කරනවා. ඔබට දැන් පැහැදිලි මේ කොහොමද මේ ඩයග්‍රෑම් එක තුල දත්ත පරිවහණය සිද්ධ වෙන්නේ කියලා. ඒතර ඔබට ප්‍රශ්නයක් එන්න ඕන. අර සකස් කරන්න ආපු දත්ත ටික සකස් වෙලා හරි ප්‍රධාන මතකයට මේ මතක වලින් හරහා ප්‍රධාන මතකයට ආවා. output device හරහා output වුණා. උපදේශ කේත ටිකක් ගෙනාවනේ hard disk එකේ software වල තියෙන උපදේශ කේත ටිකක් මේ සකස් කිරීමේ ක්‍රියාවලියට දායක කරගන්න. ඒවට මොකද උනේ? ඒවා මැකිලා යනවා.
කොහොමද මේක එන්නේ? හැම මොහොතෙම මේ මතක උපාංග මේවා ඩයිනමික් ගතිකයි. ඔන් ඔෆ් වෙනවා. ඔබ එහෙම දැනටමත් තියාගන්න පුතේ. නිතරම මේ ඔන් ඔෆ් වෙනවා. අන්න එතකොට මතක තබා ගන්න ඕනේ ඒවා ඉදිරියට ගමන් කරනවා. මතක තබා ගන්න ඕනේ නැති ටික අර ඕෆ් වීමේදී මතකේ ඕෆ් වීමේදී මැකිලියනෝ කියලා සරලවම තියාගන්න. ඔබට තාක්ෂණ වේදේ විෂය හදාන්න දරුවෙක් වශයෙන් මේ සයන්ස් ෆෝ ටෙක්නොලොජි ඇතුලේ ඒ ප්‍රමාණයේ දැනුම හොඳටම ඇති. අවුට්පුට් ඩිවයිස් වලට එනවා. තව කොටසක් මට සම්බන්ධ කරන්න තියෙනවා. මේ පරිගණකයට තියෙන පුතේ ඉන්පුට් ඩිවයිසස්. නේද? මේ ඉන්පුට් ඩිවයිසස් හරහත් ඔබ දත්ත ලබා දෙන්න පුළුවන්. ඒ ඉන්පුට් ඩිවයිසස් හරහා ලබා දෙන දත්ත පුතේ එන්නේ RAM කියන උපාංගය තුලට. ඔබ ආදාන උපාංග හරහා ලබා දෙන දත්ත සහ උපදෙස්. ඔබ ක්ලික් කරමින් කීබෝඩ් එකට ටයිප් කරමින් වෙනත් ආදාන උපාංග හරහා ඔබ ලබා දෙන උපදෙස් සහ දත්ත ඍජුවම එන්නේ directly come into the RAM. RAM එක තුලට එනවා. ඉන් පස්සේ ඒවා L3, L2, L1 වශයෙන් රෙජිස්ටර් වෙත ගමන් කරලා සකස් කිරීම කරලා නැවත ආපස්සට එනවා. ඇවිල්ලා අවුට්පුට් වෙනවා. ඔබ විශේෂයෙන් සේව් විධානය දුන්නොත් සුරැකී කරන්න විධානය දුන්නොත් ඔබ සේව් කළොත් අන්න ඒවා RAM එකෙන් නැවත hard disk එකට යනවා. ඔබ සේව් කරන දත්ත තමයි දුවේ පුතේ hard disk එකේ ගබඩා වෙන්නේ. පැහැදිලිද? මම හිතන ඔබට මේ ඩයග්‍රෑම් එක ඉතා මනාව පැහැදිලි වුණා. කොහොමද පරිගණකයේ මතක දූරාවලිය සකස් වෙලා තියෙන්නේ, එකිනෙක සම්බන්ධ වෙලා තියෙන්නේ, කොහොමද එකිනෙක හරහා ඔවුන් ඉතා මනවම් ආකාරයෙන් මේ ක්‍රියාවලිය කරගෙන යන්නේ කියලා. හොඳයි, ඔබට ඉතා හොඳ මතකයක්, හොඳ අවබෝධයක් මේ තුන ලැබුණා කියලා මට විශ්වාසයක් තියෙනවා. අපි යමු ඊළඟ කොටසට. මතකය මනින ඒකක. ඉතා විශාල ඒකක ප්‍රමාණයක් ඔබට තියෙනවා. මතකය මනින කුඩා මේකට අපි කියනවා බිට් කියලා. හරි නේද? සාමාන්‍යයෙන් මේ බිට් කියන එකක් බයිනරි ඩිජිට් එකක්. එක ද්විමය අංකයකට සමානයි කියලා දල වශයෙන් සලකනවා. නිශ්චිතවම හරියට මේක 100%ක් කියන්න බෑ. දල වශයෙන් එහෙම පිළිගැනීමක් තියෙනවා. බිට්ස් 4ක් ගත්තොත් පුතේ අපි ඒකට කියනවා නිබල් එකක් කියලා. මේවා මතක තියාගන්න ඔබට ප්‍රශ්න පත්‍රයට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඔබේ තොරතුරු තාක්ෂණමය දැනුමට මේක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. බිට් 8ක් ගත්තොත් ඒක සමාන වෙනවා බයිට් එකකට. දැන් ඔබට යම් තර්කානුකූල දැනුමක් කියනවා. ඒ කියන්නේ බිට්ස් 4ක් සමානයි බයිට් අඩකට. මේ බයිට් වලින් හරි භාගයක් ගත්තොත් ඒ කියන්නේ එක සමානයි නිබල් එකකට. ඒ කියන්නේ බිට් 4කට. 4 bits equal to half byte. 8 bits equal to 1 byte or single byte. හරි නේද? අපි ඉස්සරහට යමු. bytes 1024ක් සමාන වෙනවා පුතේ කිලෝබයිට් එකකට. bytes වලට පස්සේ එන්නේ කිලෝබයිට් කියන මිනුම් ඒකකය. measurement unit එක. මේ මොනවද මම මේ මැනගෙන ඉන්නේ? පරිගණකයේ ධාරිතාවයමයින ඒකක. පරිගණකයේ ධාරිතාවයමයින ඒකක. කිලෝබයිට් 1024ක් සමාන වෙනවා මෙගාබයිට් වලට. බලන්න 1024 බැගින් තමයි මේ පැත්ත සම්පූර්ණයෙන්ම තියෙන්නේ. එහෙනම් 1024ක් මෙගාබයිට් සමාන වෙනවා ගිගාබයිට් එකකට. ගිගාබයිට් 1024ක් සමාන වෙනවා ටෙරාබයිට් එකකට. ටෙරාබයිට් 1024ක් සමාන වෙනවා පෙටාබයිට් එකකට. පොඩ්ඩක් මතක් කරලා බලන්න. අපිට නිතර හමු වෙන දෘඩ තැටි 1 ටෙරාබයිට් අපිට ලැබෙනවා. අපිට දකින්න තියෙනවා. එහෙනම් 1 ටෙරාබයිට් හાર્ඩ් ඩිස්ක් එකක් කියන්නේ මොනවද? ගිගාබයිට් 1024ක්. අපි සාමාන්‍ය විදිහට මේකට 1000 කියලා කියනවා. නිශ්චිත ගාන පුතේ 1024. එහෙනම් මම කියමින් හිටියේ ටෙරාබයිට් 1024ක් පෙටාබයිට් එකයි. පෙටාබයිට් 1024ක් එක්සාබයිට් එකයි. එක්සාබයිට් 1024ක් zettaබයිට් එකයි. zettaබයිට් 1024ක් යොට්ටාබයිට් එකයි. යොට්ටාබයිට් 1024ක් බ්‍රොන්ටෝබයිට් එකයි.
මේක සාමාන්‍ය සම්පූර්ණ වචනේ තමයි පාවිච්චි කරන්නේ. බ්‍රොන්ටෝබයිට් 1024ක් ජියෝබයිට් එකකට සමානයි. මේ වෙනකොට පරිගණක විද්‍යාව තුළ භාවිත වන වැඩිම ඉහළතම අගයෙන් යුතු මිනුම් ඒකකය තමයි ආදරණීය දුවේ පුතේ ජියෝබයිට් කියලා කියන්නේ. අපට සාමාන්‍යයෙන් ජීවිතයේදී නිතරම හම්බ වෙන්නේ මෙන්න මේ සීමාවෙන් ඔබට. ඒ කියන්නේ ගිගාබයිට් 1024ක් ටෙරාබයිට් එකකට සහ ටෙරාබයිට් දෙක මේ විදිහට අපිට ඉස්සරහට හම්බ වෙනවා. අපිට නිතරම හමු වෙන මිනුම් ඒකක ටික මම මෙන්න මේ විදිහට ඔබට මේ රතු පැහැයෙන් වෙන් කරලා පෙන්නනවා. අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන පුද්ගල පරිගණකවල සහ ඒ ආශ්‍රිත පෙරිපරල්ස් නැත්නම් පර්යන්ත උපාංගයක පුතේ අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ ප්‍රමාණයේ මතක ප්‍රමාණයක් තමයි. එහෙනම් ඔබ මේක විශේෂයෙන් මේ ටික කොටස් ටික මතක තියාගන්න. මට ඔබට තවත් යමක් කියලා දෙන්න තියෙනවා මෙතන. මේ 1024 කියන අගේ හැදුනේ කොහොමද? පරිගණකය කියන්නේ දුවේ පුතේ ද්විමය සංඛ්‍යා ක්‍රමයට අපි අධ්‍යයනය කරනු ලබන අංකිත උපාංගයක්. අංකිත කිව්වොත් මේකට සම්බන්ධයි. පරිගණකය ද්විතත්ව තර්කණය මත නිර්මාණය වූ උපාංගයක්. તો ද්විතත්ව තර්කණය කියන්නේ යම් කිසි අවස්ථාවක විදුලි බලය ඇත නැත කියන තර්ක දෙක. විදුලි බලය ඇත විදුලි බලය නැත. ඒතර මේ ද්විතත්ව තර්කණයට හොඳටම සමපාත වුණ සංඛ්‍යා පද්ධතිය තමයි ද්විමය සංඛ්‍යා පද්ධතිය. ඒ කියන්නේ බිංදුව සහ එක කියන අගයන් දෙක පමණක් තිබෙන සංඛ්‍යා පද්ධතිය. ඒ අනුව විදුලිය නැති අවස්ථාව බිංදුව ලෙසත් විදුලිය තිබෙන අවස්ථාව එක ලෙසත් ගන්නවා. මේකම තවත් කියනවා පොතේ හයි වෝල්ටේජ් නැත්නම් ලෝ වෝල්ටේජ් කියලා. તો ලෝ වෝල්ටේජ් කියන්නේ බිංදුව අවස්ථාව විදුලිය නැහැ කියන අවස්ථාව. හයි වෝල්ටේජ් කියන්නේ විදුලිය ඇති අවස්ථාව එක කියන අවස්ථාව. මෙන්න මේ ද්විතත්ව තර්කණයෙන් නැත්නම් දෙකේ පාදයෙන් අරගන්න නිසා තමයි පොතේ 1024ක් දක්වා මේක නිර්මාණලා තියෙන 1000ක් නොවේ. මම ඔබට නිකන් දල අදහසක් ලබා ගන්න කෙටියෙන් මේ ගැන කියන්නම්. 2 4 8 16 32 64 128 256 512 1024 මෙන්න මේ විදිහට තමයි පුතේ මතක කොටස් විකාශනය වෙමින් ඉදිරියට එන්නේ. මම මෙහෙන් සටහන් කරන්නම්. 2 4 8 16 32 64 128 256 512 1024 මෙතනින් එහාට ගිහිලා තවත් 2048 ඒ ආකාරයෙන් ඉස්සරහට ගමන් කරන්න පුළුවන්. හරි නේද? රයිට්. මේ තමයි මේ මම ඔබට සටහන් කරලා පෙන්නන්නේ මේ 1024 වෙනි ඔබට 1000 වෙනි රවුන්ඩ් සංඛ්‍යාවක් නැතුව 1024 වෙනි අගයක් ආවේ කොහොමද කියලා ඔබට තේරුම් ගන්න. හොඳයි. අපි එහෙනම් පාඩමේ ඉතුරු කොටස කතා කරන්න යමු. හොඳයි. අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ පුතේ පරිගණකයේ තියෙන ප්‍රධානම උපාංගයක් වෙන මධ්‍ය සැකසුම් ඒකකය ගැන. අපි කියනවා Central Processing Unit. මේක කෙටියෙන් කියන පුතේ CPU කියලා. හොඳයි. මේ CPU එක එහෙම නැත්නම් මධ්‍ය සැකසුම් ඒකකයේ පරිගණකයේ මොළය ලෙස මිනිසාගේ සමස්ත ක්‍රියාවලිය මෙහෙවන්න මේ සිරුර මෙහෙවන්න මොළයක් තියෙනා වගේ පරිගණකයේ ක්‍රියාකාරීත්වය මෙහෙවන්න තමයි මේ CPU එක තියෙන්නේ. එතකොට පරිගණකයේ සමස්ත ක්‍රියාවලිය මෙයා මෙහෙවනවා කියනවා. මෙවැනි CPU නිර්මාණය කරන සමාගම් නැත්නම් අපි සාමාන්‍ය භාවිතයකොත් බ්‍රෑන්ඩ්ස් කිහිපයක් මම මේ දාලා තියෙනවා. Intel, IBM, AMD, Nvidia, Hewlett Packard නැත්නම් HP කියලා කෙටියෙන් කියනවා. මෙන්න මේ අය තමයි තවත් ආයතන ගොඩක් තිබෙනවා. ඔබට මේ ආයතන වල නම් ටික ඔබ ඉගෙන ගත යුතුයි. ඔබ මතක තබා ගත යුතුයි. තවත් ඔබ හොයන්න අන්තර්ජාලයෙන්. ඒතර එකිනෙකට වෙනස් CPU නිෂ්පාදන ආයතන ඔබට හොයාගන්න පුළුවන්. මේ බ්‍රෑන්ඩ්ස් ගැන ඔබට ඉගෙන ගන්න පුළුවන්. අපි වැඩිපුර පාවිච්චි කරන්නේ මේ Intel බ්‍රෑන්ඩ් එක සහ AMD කියන බ්‍රෑන්ඩ් එක. මේ තියෙන පහළින් රූප Intel Core i
i9 i7 i5 තියෙනවා. ඔබ දන්නවා i3 ඉඳලා තමයි i series එක පටන්ගෙන ආවේ. එහෙනම් මධ්‍ය සැකසුම් මේකකයේ මූලික හැඳින්වීමෙන් අපි ඉස්සරහට යමු. මධ්‍ය සැකසුම් මේකකයේ අභ්‍යන්තරික කොටස් ගැන කතා කරන්න. මධ්‍ය සැකසුම් මේකකයේ ආදරණීය දුවේ පුතේ ප්‍රධාන කොටස් හතරකින් සමන්විත වෙනවා. එක පාලන ඒකකය. ඒ කියන්නේ control unit එක. කෙටියෙන් කියන CU කියලා. දෙක ගණිතමය හා තාර්කික ඒකකය. arithmetic and logic unit. අපි කෙටියෙන් කියන පුතේ ALU කියලා. තුන්වෙනි කොටස සහ හතරවෙනි කොටස කියන දෙකම ඇත්ත වශයෙන්ම මතක උපාංග. ඔබ අන්තර්ජාලයේ හෝ යම් පොත්වල ඔබ කියවනකොට ඔබ දකීවි මේක කොටස් තුනක් වශයෙන් පාලන ඒකකය, ගණිතමය හා තාර්කික ඒකකය, මතකය කියලා කියයි. නැත්නම් රෙජිස්ටර් මතකය කියලා තියෙයි. වාරක මතකය අමතක කරලා. ඒ කියන්නේ විශේෂයෙන් කතා නොකර. ඔබට අර මතක ධූරාවලිය තුළ මෙමරි හයිරාකි එක තුළ මතක ඇති CPU එක තුළ මම L1 කියන කෑෂ් එකක් ඇඳා L1 කියන කෑෂ් එක තිබුණා රෙජිස්ටර් මතකයේ ඇඳලා පෙන්නුවා. මේ දෙකම ඒක ඇඳලා තිබුණා. එහෙනම් CPU එක ඇතුලේ තමයි පුතේ රෙජිස්ටර් මතකය වාරක මතකය තියෙන්නේ. මේ මතක දෙකම එක මතකයක් වශයෙන් ගන්න අවස්ථා ඔබට දකින්න පුළුවන් යම් යම් පොත් සහ අන්තර්ජාලය පරිශීලනය කරද්දී එහි ලොකු ගැටලුවක් නැහැ. රෙජිස්ටර් මතකයක් තියෙනවා වාරක මතකයක් තියෙනවා. එහෙනම් මධ්‍ය සැකසුම් මේකකේ මූලික කොටස් ටික ඔබට හොඳින් වැටහෙනවා. මම හිතා කෙටියෙන් හඳුන්වන්න යනවා පුතේ මේ පාලන ඒකකයේ සහ ගණිත හා තාර්කික ඒකකය. මේකට පුතේ ගණිත හා තාර්කික ඒකකය, ගණිතමය හා තාර්කික ඒකක කියලා කියනවා. ඉංග්‍රීසියෙන් කියනවා arithmetic and logic unit කියලා. මම මෙයා ගැන පොඩ්ඩක් කතා කරනවා. පාලන ඒකකය CU. පාලන ඒකකයෙන් කරන්නේ පුතේ මේ සමස්ත මධ්‍ය සැකසුම් ඒකකයේ මෙහෙයවීම. මොකද කරන්නේ? සමස්ත මධ්‍ය සැකසුම් ඒකකයේ මෙහෙයවනවා. මේ පුංචි මයික්‍රෝප්‍රොසෙසර් චිප් එකේ සියලු කටයුතු පාලනය කරන්නේ මේ පාලන ඒකකයේ මගින්. නමටම ගැලපෙන්න තියෙනවා. ඊට අමතරව සමස්ත පරිගණකෙම මෙහෙයවන්නේත් මේ පාලන ඒකකයේ මගින්. ඔන්න ඔබ තේරුම් ගන්න. අපි සාමාන්‍යයෙන් දන්නේ මධ්‍ය සැකසුම් ඒකකයේ මගින් පරිගණකය මෙහෙයවනවා කියලා. අපි අභ්‍යන්තරයට ගිහින් බැලුවම පේනවා අභ්‍යන්තරයේ ඉන්න පාලන ඒකකයේ මගින් තමයි එහෙනම් ඇත්තටම මධ්‍ය සැකසුම් ඒකකය පාලනය කරන්නේත් ඒ මධ්‍ය සැකසුම් ඒකකයේ සවි කරලා තියෙන සමස්ත පරිගණකය පාලනය කරන්නේත් ඉන්න ඔබට කියාම එකී පරිගණකය හා සම්බන්ධ කරන අනිකුත් peripheral devices පර්යන්ත උපාංග සියල්ල සම්බන්ධ කරන්නේත් ඒ කියන්නේ සම්බන්ධ කරන අනිකුත් ආදාන ප්‍රතිදාන ආචයන උපාංග සියල්ල පාලනය කරන්නේත් මේ පාලන ඒකකයේ මගින්. එහෙම පාලනය කරන්න නම් පුතේ මෙයාට දැනුමක් තියෙන්න ඕන. කියන්නේ පාලනය කරන විදිහ ගැන දැනුමක් තියෙන්න ඕන. නායකයෙක් නම් පාලනය කිරීම ගැන දක්ෂ කාර්යශූර වෙන්න ඕන. එහෙනම් කාර්යශූර වෙන්න නම් දැනුමක් එන්න ඕන. කොහෙන්ද මෙයාට දැනුම එන්නේ? ඔබ මතක දූරාවලිය මෙමරි හයිරාකි එකේ කොටස කතා කරපු කොටස ඔබ මතක් කරගත්තොත් මෙයාට මතකය එන්නේ පුතේ මෙයාට දැනුම එන්නේ hard disk drive එක තුල ඔබ අපි install කරන එහෙම නැත්නම් ඔබ අපි ගබඩා කරන මෘදුකාංගවල තියෙන මෘදුකාංග කේත මෙයාට කියවන්න පුළුවන්. ඒව කියවල තමයි මෙයා දැනුම අරගෙන මේ අනිත් කොටස් ඔක්කොම පාලනය කරන්නේ. ඔබට දැන් පැහැදිලි. ඒ කියන්නේ පුතේ මෙයාට තියෙනවා විශේෂ හැකියාවන් දෙකක්. එක තමයි පුතේ මෙයාට පුළුවන් දෘඩ තැටිය තුල ගබඩා කරලා තියෙන මෘදුකාංග කේත අරගෙන කියවන්න පුළුවන්. අපි ඔකට කියනවා මෙන්න මෙහෙම වචනයක්. මෙයාට පුළුවන් ඒව කියවලා ඒ කියන්නේ ඒව විකේතනය කරලා බලන්න. අර කේත විකේතනය කිරීමේ හැකියාව මෙයාට තියෙනවා. එහෙනම් කවුරු හරි ඔබගෙන් ඇහුවොත් පාලන ඒකකයේ කාර්යයෙන් එක් කාර්යයක් මොකක්ද කියලා ඔහුට පුළුවන් උපදේශ කේත විකේතනය කරන්න. පාලන ඒකකයට පුළුවන් උපදේශ කේත විකේතනය කරන්න. දෙවෙනි කාරණය. ඒ උපදේශ කේත විකේතනය කරලා එකී උපදේශ කේත වල තියෙන කරුණු වලට අනුව සෑම ඒකකයක් වෙතම
මුළු පරිගණක පද්ධතිය සම්පූර්ණයෙන්ම සෑම එකකයක් වෙතම පාලන සංඥා නිකුත් කරනවා මෙයා. හොඳයි. පාලන සංඥා නිකුත් කිරීම. මම මෙහෙන් ලියන්න. පාලන සංඥා නිකුත් කිරීම. එතකොට පාලන ඒකකය මගින් කරන්නේ කාර්යයන් දෙක මොකද්ද පුතේ? උපදේශකේත විකේතනය කිරීමත් පාලන සංඥා නිකුත් කිරීමත් කරනවා ඒවාට අනුව අනිකුත් උපාංග වෙත. හොඳයි. ඔබට දැන් එනම් පාලන ඒකකය ගැන හොඳ අවබෝධයක් තියෙනවා. මම මේ hard disk drive එක ඇන්දේ මෙයාගෙන් තමයි උපදේශකේත මෙයා ලබාගෙන විකේතනය කරන්නේ. ඔබට පැහැදිලි. දැන් අපි කතා කරමු ඉස්සරහට පුතේ ගණිතමය හා තාර්කික ඒකක නැත්නම් ALU කියන්නේ කවුද මොකක්ද එයා කරන්නේ කියලා. පරිගණකයක් අපි පාවිච්චි කරන්නේ මොනවා කරන්නද පුතේ? දත්ත තොරතුරු බවට පරිවර්තනය කරගන්න. මොනවා කරන්නද? දත්ත තොරතුරු බවට පරිවර්තනය කරගන්න. දැන් පාලන ඒකකය කරන්නේ උපදේශකේත විකේතනය කෝඩ්ස් අපි එන්කෝඩ් කරලා තියෙන කෝඩ්ස් ඩිකෝඩ් කරනවා. එන්කෝඩ් කරපු කෝඩ් ඩිකෝඩ් කරනවා. ඒ කේත විකේතනය කරනවා සහ පාලන සංඥා නිකුත් කරනවා නම් කවුද මේ දත්ත තොරතුරු බවට පත් කිරීම කරන්නේ? දත්ත තොරතුරු බවට පත් කිරීම කරන්නේ data translate කරනවා into information. දත්ත තොරතුරු බවට පරිවර්තනය කරනවා. මේ කාර්යය කරන්නේ කවුද? ALU කියන උපාංගය. ඔන්න අපිට දැන් පැහැදිලි මේ උපාංග දෙක කරන කාර්යය මොකක්ද කියලා. ඉතින් ඔබට පොඩි ගැටලුවක් නොවෙන්න මම තව දෙයක් කියලා දෙනවා. මධ්‍ය සැකසුම් මේකක අපි මොලේට සමාන කරා ඒ තුලත් ඉන්න දක්ෂයා නැත්නම් වැඩකාරයා පාලන ඒකක කියලා අපි කිව්වා. එයාට පුළුවන් විශේෂ හැකියාවන් ගැන කිව්වා. එතකොට දත්ත තොරතුරු බවට පත් කිරීමේ නැත්නම් දත්ත තොරතුරු බවට පත් කිරීමේ කාර්ය කරන්නේ ගණිතමය තාර්කික ඒකකය කියලා කිව්වා. ඊටත් කලින් මම කිව්වා පාලන ඒකකය පාලන සංඥා නිකුත් කරනවා කියලා මේ හැමෝටම. එහෙනම් පුතේ මෙතනින් ගම්ම වෙන්නේ ALU දත්ත තොරතුරු බවට පත් කරන්නේ කාගේ උදව්වෙන්ද? මෙන්න මේ පාලන ඒකකයේ උදව්ව අරගෙන. පාලන ඒකකයෙන් දෙන පාලන සංඥාවලට අනුව තමයි මෙයා මේ වැඩේ කරන්නේ. එයා තනියෙන් නෙවී වැඩේ කරන්නේ. මොකද්ද මම මේ කියන්නේ? දත්ත තොරතුරු බවට පත් කිරීමේ කාර්ය කරන්නේ ගණිත හා තාර්කික ඒකකය. නමුත් ඔහු ඒක තනියෙන් කරන්නේ නැහැ. ඔහුට ඒකට අවශ්‍ය ශක්තිය දැනුම ලබා දෙන්නේ පාලන ඒකකය. පාලන ඒකකයේ විසින් ලබා දෙනු ලබන පාලන සංඥාවලට අනුව තමයි ALU එක දත්ත තොරතුරු බවට පත් කිරීමේ කාර්යය කරගෙන යන්නේ. මම හිතනවා ඔබට ඊටාම මනවින් පැහැදිලි පරිගණකයේ අභ්‍යන්තරයේ කොහොමද data information බවට convert වෙන්නේ කියලා. මේ conversion එක කොහොමද වෙන්නේ කියලා. හරි. එහෙනම් ඔබ මේ දෙන්න ගැන දැනටමත් කතා කරලා ඉවරයි. පෙර පාඩම් කොටසේදී මේ කාර්ය සිද්ධ වෙද්දී මේ සියලු කාර්යයන් සිද්ධ වෙද්දී ඊට අදාළ දත්ත සහ උපදේශකේත తాවකාලිකව මතකයේ රඳව ගන්න තමයි රෙජිස්ටර් මතකයක් සහ වාරක මතකයක් මධ්‍ය සැකසුම් ඒකකය තුල තියෙන්නේ. ඉන් බාහිරවත් තියෙන්නේ. පැහැදිලි නේද? හොඳයි. එහෙනම් මධ්‍ය සැකසුම් ඒකකය ගැනත් ඔබ හොඳ දැනුමක් ලබා ගත්තා. එහෙනම් පුතේ අපි පරිගණක පද්ධතිය කොටස් 4කට බෙදලා දෘඩාංග, මෘදුකාංග, ස්ථිරාංග සහ ජීවාංග කියලා එහි දෘඩාංග කොටස් කියන කොටස තුල තියෙන ප්‍රධාන කොටස් 5. ඒ කියන්නේ ආදාන උපාංග, ප්‍රතිදාන උපාංග, ආචයන උපාංග සහ මධ්‍ය සැකසුම් ඒකකයේ කියන මූලික කොටස් 4 කතා කරලා ඉවරයි. දැන් අපි යන්නේ පුතේ පස්වන සහ අවසාන කොටස වන sannivedana සහ අනිකුත් උපාංග ගැන හොඳ දැනුමක් ලබා ගන්න තමයි. sannivedana සහ අනිකුත් උපාංග. ඔබට යම් රූපයක් පේන්න තියෙනවා. එයින් නමක් තිබෙනවා. ජාල කරන අතුරු මුහුණත් පත්. මේක සිංහලෙන් කියනකොට ඔබට හොඳට මතකයි network card එක කිව්වනම්. network interface card.
එහෙනම් පුතේ network interface card එක එහෙම නැත්නම් NIC කියලා අපි කියනවා. මේ national identity card නෙවෙයි, ජාතික හඳුන්වපත් අංකය කියන එක නෙවෙයි, network interface card. එහෙනම් මේ ඔබට එකිනෙකට වෙනස් network interface card දෙකක් තියෙනවා. ඔබට මෙයා නම් හුරුයි RJ45 කියන වර්ගයේ ඉන්ටර්ෆේස් එකක් නැත්නම් කනෙක්ට් එකක් සම්බන්ධ කරන්න පුළුවන් network card එකක් මේ තියෙනවා. හරි නේද පුතේ? මෙතෙන්දී පාවිච්චි කරනවා මම කෙටි හැඳින්වීමක් කෙටි දැනුම් දීමක් ඔබට මේ කරන්න පුතේ. twisted pair කියන වයරය. ඔබ ටිකක් මතක තබා ගන්න. මේකේ වෙනස තියෙන්නේ මේ coaxial කියන කේබල්. අර ඔබ රූපවාහිනී ඇන්ටනා සහ රූපවාහිනිය සම්බන්ධ කරන්න පාවිච්චි කරන රැහැන තියෙන්නේ. අන්න ඒ වර්ගේ coaxial cable පාවිච්චි කරොත් එහෙම ජාලයක් සඳහා එවැනි ආකාරයෙන් පරිගණකයේ ජාලගත කරන්න මෙන්න මේ ආකාරයේ network card එකක් ඕන. RJ45 connect එකක් තිබිලා හරියන්නේ නැහැ. port එකක් තියෙන්න ඕන. coaxial cable වලට එන port එකක් තමයි තියෙන්න ඕන. දැන් ඔබට මෙතන යමක් තේරෙන්න පටන් ගන්නවා. මොකද්ද පුතේ? අපි පාවිච්චි කරන ජාලයට අදාළව අපි සම්බන්ධ වෙන බලාපොරොත්තු වෙන ජාලයේ පාවිච්චි කරන රැහන් ක්‍රමයට අදාළව කැමති network card එකක් අපිට තෝරගෙන පරිගණකයට සම්බන්ධ කරගන්න පුළුවන්. මා මෙතන රූප සටහන් දීලා තියෙන්නේ ආදරණීය දුවේ පුතේ desktop පරිගණක මේස පරිගණක සඳහා භාවිත කරන network interface card දෙකක්. පැහැදිලි නේද? හරි. තවත් එක කරුණක් කියන්න තියෙනවා පුතේ. සාමාන්‍යයෙන් පරිගණකයක මව්පූර්ව නිෂ්පාදනය කරනකොට ඒ මව්පූර්ව මත මේ වගේ network port එකක් තියෙනවා. අපි කොට කියන on board කියලා. on board network port එකක් තියෙනවා. on board කියන්නේ අදාළ port එක නැත්නම් කෙවෙනිය මව්පූර්ව මතම සවි වෙලා ඇවිල්ලා තියෙනවා. යම් කිසි විදිහකින් ඒ සවි වෙලා ආපු මව්පූර්ව මත සවි වෙලා ආපු ඒ port එකේ කෙවෙනිය disable වුණොත් නැත්නම් ඒක අප සාමාන්‍ය වරකට පිච්චිලා ගියොත් අක්‍රිය වුණොත් අන්නේ වෙලාවට අපේ පරිගණකය රැහන් මගින් ජාලයකට සම්බන්ධ කරන්න බැරි වෙනවා. ඒ වෙලාවට තමයි අපිට උදව්වට එන network card එක. PCI කියලා slot එකක් තියෙනවා. මේ PCI කියන slot එකට මේක සම්බන්ධ කරාම මේ interface එක පරිගණකයේ පිටුපසෙන් එළියට මතුවෙනවා. අන්නේ කෙවිනියට එතකොට මෙන්න මේ කෙවිනියට සම්බන්ධ කරන්න පුළුවන් twisted pair wire එක RJ45 connect එකක් සහිත තියෙන twisted pair wire එක. ඒ හරහා තමයි පුතේ ජාල කරන අතුරු මුණත් කාඩ් පතින් අපි පරිගණකය ජාලයකට සම්බන්ධ කරන්නේ. තවත් එකක්. දැන් මම ඔබට කිව්වා බෝඩ් එක මත මව්පූර්ව මත network port එකක් එනවා කියලා. සමහර ඉඳ හිට ඔබට මව්පූර්ව හමු වේවි. එහෙම ජාල කරන අතුරු මුණත් කාඩ් පතක් නැහැ. ජාල කරන අතුරු මුණත් කෙවෙනියක් නැහැ අතරම. ජාල කරන අතුරු මුණත් කෙවෙනියක් නැති මව්පූර්ව මදබෝඩ් හම්බෙන්න පුළුවන්. එවැනි මදබෝඩ් එකක් තියෙන පරිගණකයක් ඔබට ජාලයකට රැහන් සහිතව සම්බන්ධ කරන්න ඕනොත් අන්න දෙවෙනි අවස්ථාව ඔබ අනිවාර්යයෙන්ම මේ මොකක් හෝ ආකාරයේ ජාල කරන අතුරු මුණත් කාඩ් පතක් සපය ගන්න වෙළඳපොලෙන් හෝ ඔබ හොයාගෙන සවි කරගන්න සිද්ධ වෙනවා. එහෙම කළා තමයි රැහන් සහිතව ඔබ එම පරිගණකයේ ජාලයකට සම්බන්ධ කරන්න වෙන්නේ. එහෙම නැත්නම් ඔබට සිද්ධ වෙනවා රැහන් රහිත තාක්ෂණය වෙත ගමන් කරන්න. හොඳයි. අපි ඊළඟ උපාංගය බලමු. sannivedana හා අනිකුත් උපාංගනේ. දැනට මේ කතා කරන්න පුතේ sannivedana උපාංග ගැන. පැහැදිලිනේ? right. ඊළඟ sannivedana උපාංගය තමයි මං හසුරුව නැත්නම් router එක. ඔබ මේ ගැන හොඳට අහලා තියෙනවා. අපි router එකක් පාවිච්චි කරන්නේ ඇයි? සාමාන්‍යයෙන් දන්න දේ තමයි දුවේ පුතේ router එකක් පාවිච්චි කරනවා අපේ පරිගණකය හෝ පරිගණක කිහිපය නැත්නම් අපේ පරිගණක ජාලය අන්තර්ජාලයට සම්බන්ධ කරන්න. ඇයි කියලා ඔබ හිතුවද ඇයි අපි router එකක් පාවිච්චි කරන්නේ නැත්නම් මං හසුරුවක් පාවිච්චි කරන්නේ? සාමාන්‍ය තාක්ෂණික දේ අපි තේරුම් ගමු පුතේ. router එකක් පාවිච්චි කරන්න එකිනෙකට වෙනස් ජාල දෙකක් එකිනෙකට සම්බන්ධ කරන්න. මං ආයෙත් කියනවා එකිනෙකට වෙනස් ජාල දෙකක් එකිනෙක හා සම්බන්ධ කරන්න ඕන නම් router එකක් පාවිච්චි කරන්න ඕන. ඒතර මෙතන එකිනෙක වෙනස් ජාල දෙක මොකක්ද? මගේ නිවසේ තනි පරිගණකයක් තිබ්බත් ඒක තනි ජාලයක්සේ සැලකුවොත් අන්තර්ජාලය නැමැති ජාලය වෙනම ජාලයක්සේ සැලකුවොත් මේ ජාල දෙක එකිනෙක සම්බන්ධ කරන්න router එක අවශ්‍යයි. එයා තමයි
මගේ පරිගණකයේ සහිත ජාලය අන්තර්ජාලය තුළ අනන්‍යව හඳුන්වන්නේ. අපේ ජාලය හඳුන්වන්නේ එයා හරහා. එයාට පුළුවන් ඒ සම්බන්ධය ඇති කරන්න. ඔබට මේ ගැඹුරු කොටසට යන්න අපි බලාපොරොත්තු වෙන්නේ සයන්ස් ෆෝ ටෙක්නොලොජි සබ්ජෙක්ට් එක ඇතුලේ. පැහැදිලි නේද? හරි. එතකොට ඔබට පුළුවන් මේ රවුටර් එක නැත්නම් මේ මංහසුරුව ආකාර දෙකකින් වෙළඳපොළෙන් ලබා ගන්න. ඔබට කැමති නම් ඒක රැහන් සහිත රවුටර් එකක් මංහසුරුවක් ලෙස ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් රැහන් රහිත රවුටර් එකක් වශයෙන් ලබා ගන්නත් පුළුවන්. එහෙනම් අපි කියනවා ඉංග්‍රීසියෙන් wired router and wireless router කියලා. wired router එකක් විදිහට wireless router එකක් විදිහට ගන්න පුළුවන්. වර්තමානයේ wireless router හරිම ජනප්‍රියයි. හොඳයි අපි යමු ඊළඟ උපාංගය ගැන කතා කරන්න. මං ద్వාරය network switch. ඔබගේ පාසලේ පරිගණක විද්‍යාගාරයට ගියාම බිත්තියක පැත්තකින් තියෙන කළු පාට කැබිනට් එකක් මේක ඇතුලේ තියෙන ඉතාසි පුංචි tiny size පුංචිම ප්‍රමාණයේ විදුලි බුබුලු ඔබට දකින්න ලැබෙනවා. ඒ මෙන්න මේ උපාංගය. ස්විච් එක. ඔබේ පරිගණක ජාලය තුල, ඒ කියන්නේ ඔබේ පාසලේ පරිගණක විද්‍යාගාරය තුල තිබෙන පරිගණක ජාලය තුල තිබෙන සියලුම පරිගණක එකිනෙක හා සම්බන්ධ කරන්නේ ඒවායේ රැහෙන් අරන් ඇවිල්ලා මෙන්න මේ ස්විච් එක හරහා. අපි ස්විච් එක ඉංග්‍රීසි සිංහලෙන් කියනවා පුතේ මං ద్వාරය කියලා. මේකත් අපිට රැහෙන් සහිත සහ රැහෙන් රහිත, ඒ කියන්නේ wired switches අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි වැඩිපුරම දකින්නේ ඒවා. ඊට අමතරව wireless switches පාවිච්චි කරන්නත් පුළුවන්. ඔබේ පාසලේ පරිගණක විද්‍යාගාරයේ තියෙන්නේ පුතේ wired, ඒ කියන්නේ රැහෙන් සහිත ස්විච් එක තියෙන්නේ. network switch තියෙන්නේ. එහෙනම් මේ ආකාරය අපි මේකට කියනවා network switch කියලා. මේ ආකාර network switch එකක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා විශේෂයෙන් පරිගණක දෙකකට වඩා වැඩි ප්‍රමාණයක් එකිනෙක හා සම්බන්ධ කරලා ජාලයක් ගොඩනගන්න ගියාම. ඔබේ කාරණේ තේරුණාද? පරිගණක දෙකකට වඩා වැඩි ප්‍රමාණයක් එකිනෙක සම්බන්ධ කරලා පරිගණක ජාලයක් හදන්න ගියාම ඔබට අවශ්‍ය වෙනවා network switch එකක්. පැහැදිලිනේ? එතකොට පරිගණක දෙකක ජාලයක් ඔබට ඒකට සාමාන්‍යයෙන් පුළුවන් twisted pair wire එකකට මම කලින් කිව්වා වගේ RJ45 connector දෙකක් සවි කරමින් cross cable කියලා විශේෂ cable එකක් හදා ගන්නවා. cross cable එක හරහා වෙනත් කිසිදු උපාංගයක් නැතුව අපට පුළුවන් මේ පරිගණක දෙක ඒ network port නැත්නම් network අපි කාඩ් කියලා විසලා කතා කරේ NIC කාඩ් වල network port දෙක හරහා සම්බන්ධ කරලා ජාලයක් ගොඩනගා ගන්න පුළුවන් පරිගණක දෙක cross cable පාවිච්චි කරලා. ඉන් එහාට වැඩි වෙන සෑම පරිගණකයක්ම එහෙම සම්බන්ධ කරන්න අපහසු නිසා අපිට තියෙන හොඳම සහ ලාභදායීම ක්‍රමය තමයි network switch එකක් පාවිච්චි කරන එක. ඔබට පේනවා මෙහි port විශාල ප්‍රමාණයක් තියෙනවා. බැලුවලමට මේ port 24ක network switch එකක් විය යුතුයි. අන්තර්ජාල සම්බන්ධතාවය ලබා දෙනවා නම් මේ switch එකට ලබා දුන්නම මේ switch එක හරහා අනිත් ජාලයේ තියෙන සියලුම අනෙක් පරිගණකට අන්තර්ජාල සම්බන්ධතාවය ලබා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් network switch එක කරන්නේ පුතේ ජාලය තුල සම්බන්ධතාවය ඇති කිරීම. හොඳයි අපි ඊළඟ කොටසට යමු. මේ තියෙන්නේ Wi-Fi පිවිසුම් ඒකකය. අපි සාමාන්‍ය විහාරයේ කියන වචනේ හරි පහසුයි Wi-Fi access point කියලා. එකිනෙකට වෙනස් ආකාරයේ Wi-Fi access point දෙකක් තියෙනවා. මේ තියෙන්නේ ඇන්ටනා දෙකක් සහිත මේසයක් මත හෝ යම් තැනක රඳවන්න පුළුවන් Wi-Fi access point එක. මේ තියෙන්නේ මේක සාමාන්‍යයෙන් අනෙක් පසහරවල මේ ආකාරයෙන් වහලයක හෝ සිවිලිමක නැත්නම් බිත්තියක මේ ආකාරයෙන් සවි කරන්න පුළුවන් Wi-Fi access point එක. මෙයාලා කරන්නේ Wi-Fi පිවිසුම් මේකක access point කියන්නේ මෙයාලා Wi-Fi ආකාරයෙන් ජාල කරන සංඥා නිකුත් කරනවා පරිසරයට. වටේටම විහිදවනවා. එතකොට ඒ ආසන්නයේ නැත්නම් ඒ ප්‍රදේශයේ තුල තිබෙන උපාංග වලට Wi-Fi තාක්ෂණයේ සහිත උපාංග වලට පුළුවන් මේ උපාංගයක් හරහා ජාලගත වෙන්න. රැහෙන් රහිතව. ඒතර රැහෙන් රහිත ජාලකරණයක් කරනකොට අපට උදව් වෙන තාක්ෂණය තමයි Wi-Fi තාක්ෂණය. ඒකට අපි Wi-Fi access point පාවිච්චි කරන්න ඕන. ඔබට පැහැදිලි නේද? ඔබ වැරදි මතයක් ඇති කරගන්න එපා. Wi-Fi access point කියන්නේ router නෙවෙයි. ඔබ Wi-Fi access point එකක් ගන්න අන්තර්ජාල සම්බන්ධතාවයක් ගන්න නෙමෙයි. ඔබ අන්තර්ජාල සම්බන්ධතාවයක් ලබා ගන්න නම් දුවේ පුතේ router එකක් පාවිච්චි කරන්න ඕන.
දැන් මේක පටලවා ගන්න එපා. මම දන්නවා යම් තැන් දරුවන්ට යම් තැන් පැටලවිලා තියෙනවා. පැහැදිලි කරලා දෙන්න. ඔබ රවුටර් එකක් ගත්තම ඔබට අන්තර්ජාල පහසුකමක් එනවා. ඒක අනෙක් පරිගණක එක්ක බෙදා ගන්න තමයි දුවේ පුතේ ඔබ Wi-Fi access point එකක් පාවිච්චි කරන්නේ. ඔබ ගෙදර පාවිච්චි කරන්නේ මේ දෙකටම එකක් නේද? ඔබ දෙකක් පාවිච්චි කරන්නේ නැහනේ. ඔව් ඔබ හරි. ඒ කොහොමද? ඒ ඔබ අන්තර්ජාල සම්බන්ධතාවය සමග ලබාගත් රවුටර් එක ඇතුලේ Wi-Fi ටෙක්නොලොජියත් ඒ විදිහටම තියෙනවා. එතකොට මේ රවුටර් එකක් වගේම Wi-Fi access point එකක් විදිහට වැඩ කරනවා. එතකොට එයාට පුළුවන් අන්තර්ජාල දත්ත එක ඇන්ටනාවකින් ලබා ගන්න. අනෙත් ඇන්ටනාවෙන් Wi-Fi ලෙස ඒ දත්ත විසිරුවා හරින්න විකාශය කරන්න. එතකොට එම සීමාව තුළ තියෙන උපාංග වලට ඒ රවුටරේ හරහා පුළුවන් ජාලයක් වශයෙන් එකට එකතු වෙන්න. අන්න ඒ කාරණේ තමයි ඔබේ නිවසේ තිබෙන රවුටර් එකෙන් සිද්ධ වෙන්නේ Wi-Fi රවුටර් කියලා කියන්නේ. Wi-Fi තාක්ෂණයේ සහිත රවුටර්ස් එයා රවුටර් ෆන්ක්ෂන් එකක් කරනවා. Wi-Fi ක්‍රමයට data distribute කරන ෆන්ක්ෂන් එකක් කරනවා. එහෙනම් ඔබට මේ උපාංගෙත් ඉතා හොඳට තේරුණා. මම ඔබට අපේ පාඩමේ අවසාන කොටසට එන්න යන්නේ. ඔබට එහෙනම් මං sannivedana කොටස කතා කරලා ඉවරයි. communication devices ටික. අද devices යටතේ මම ඔබට කතා කරන ප්‍රධානම එක තමයි මෙන්න මේ මව්පූර්ව කියන එක. පරිගණකයේ ප්‍රධාන පරිපතය. මොකද පුතේ මව්පූර්ව කියන්නේ? පරිගණකයේ ප්‍රධාන පරිපතය. මේක මව්පූර්ව කියන්නේ අපේ ජීවිත අපේ අම්මා එක්ක සම්බන්ධ වෙලා තියෙනවා හා සමානව පරිගණකය හා සම්බන්ධ වෙන සියලුම peripheral devices පර්යන්ත උපාංග සියල්ලම පරිගණකය එක්ක සම්බන්ධ වෙන්නේ මෙන්න මේ කියන මව්පූර්ව හරහා. ඒකට අවශ්‍ය කෙවෙනි විශාල ප්‍රමාණයක් මේ මව්පූර්ව මත තැන් වල තියෙනවා. එම කෙවෙනි හරහා පුළුවන් ඔබට ඔබේ peripheral devices පර්යන්ත උපාංග එකට සම්බන්ධ කරලා පරිගණකයක් ගොඩනගන්න. ඒක ඩෙස්ක්ටොප් පරිගණකයක් වෙන්න පුළුවන්, ලැප්ටොප් පරිගණකයක් වෙන්න පුළුවන්, ටැබ් එකක් වෙන්න පුළුවන්, ස්මාර්ට්ෆෝන් එකක් වෙන්න පුළුවන්. ඕනම එක මදර්බෝඩ් එකක් තියෙනවා. එහෙනම් ඔබට මේක පැහැදිලිව තේරෙනවා. මේක ඉතා සංකීර්ණ උපාංගයක්. මෙන්න මේ කොටස තමයි අපි සාමාන්‍යයෙන් CPU එක සම්බන්ධ කරන්නේ processor එක. මේ තියෙන RAM banks, මෙතන RAM banks 4ක් තියෙනවා. මේ තමයි PCI slots කියන ඒවා. මේ තියෙන VGA card එක සම්බන්ධ කරන්න ports. මේ express VGA card සම්බන්ධ කරන port. මේ වගේ මේ තියෙනවා මේ පැත්තෙන් කෙවෙන ටික නැත්තම් ports ටික පරිගණකයට බාහිරින් peripheral සම්බන්ධ කරනවා. දල හැඳින්වීමක් කරේ ඔබට දල දැනුමක් තමයි අවශ්‍ය science for technology subject එකේදී මේ විෂයේදී ඔබේ ගාව තියෙන්න ඕන මව්පූර්ව ගැන. ඒ ප්‍රධාන පරිපතේ වශයෙන් මතක තබා ගන්න. එය හරහා තමයි සියලුම උපාංග පරිගණකයක් වශයෙන් එකලස් වෙන්නේ කියලා මතක තබා ගන්න. එහෙනම් මේ පාඩම් කොටසෙන් අපි ඉගෙනගත්ත දැනුම පොඩ්ඩක් විමසලා බලමු කොහොමද කියලා. කෙටි බහුවර්ණ ප්‍රශ්න 4ක් සාකච්ඡා කරලා. හොඳයි. පළවෙනි ප්‍රශ්නය. පහත සඳහන් තොරතුරු ගබඩා කරන මාධ්‍ය සලකන්න. පහත සඳහන් තොරතුරු ගබඩා කරන මාධ්‍ය සලකන්න. නම්‍ය තැටිය, සැනලි මතකය, දෘඩ තැටිය, නිල් කිරණ තැටිය, floppy diskette, flash drive, hard disk, blu-ray disk. මේ floppy disk කියන එක floppy disk සහ diskette කියලාත් අපි කියන පුතේ. floppy disk භාවිතයෙන් දැන් තොරයි. නමුත් ඔබට මතකයක් ලබා දෙන දැනුමක් ලබා දෙන තමයි මේ කොටස එකතු කරේ. මේ ප්‍රශ්නය තුල දාලා තියෙන්නේ මේ නම්‍ය තැටිය කියන එක මුල් කාලේ පාවිච්චි කරපු මෙගාබයිට් 1.44ක කුඩා මතකයක් සහිත වෙනම නම්‍ය තැටි රඳවණයක් සහිත දහවකයක් තුල භාවිත කළ ආචායන මාධ්‍යයක්. වර්තමානයේ මේක භාවිත වෙන්නේ නැහැ. පරිගණක තුල මේ සඳහා දහවකයක් floppy disk drive එකක් පැමිණෙන්නේ නැහැ අපිට පාවිච්චි කරන්න. හොඳයි. එතකොට අපි මේ හතරම ගත්තොත් බාහිර ලෙස තොරතුරු ගබඩා කරන මාධ්‍ය මොකක්ද කියලා අපෙන් අහන්නේ. මොකද්ද මේ බාහිර ලෙස කියන්නේ? ද්විතීයික ආචායනට අයිති ටිකයි මේ අහන්නේ. වෙනත් දෙකකින් කිව්වොත් අභ්‍යන්තර ආචායන උපාංග වන රෙජිස්ටරය, වාරක සහ සසම්භාව්‍ය ප්‍රේෂ මතකයත්, පඨන මාත්‍ර මතකයත් හැරුණම ඉතුරු ඒවට අයිති වෙන ඒවා. එතකොට මේ නොකිය කියන්නේ ද්විතීයික ආචායන උපාංග මොනවද කියලා. අපි දන්නවා නිල් කිරණ තැටිය නැත්තම් Blu-ray disk එක. මේක අයිති වෙන්නේ ප්‍රකාශ තැටි ගොන්නට.
දෘඩ තැටිය නැත්තම් හાર્ඩ් ඩිස්ක් එක අයිති වෙන්නේත් ද්විතීයික ආචායනයට. සැනලි මතකය ෆ්ලෑෂ් ඩ්‍රයිව් අයිති වෙන්නේත් ඝන තත්ත්ව තාක්ෂණයේ තියෙන මතකයක්. එනම් මේක ද්විතීයික ආචායනයට. නම්‍ය තැටි මම ඔබට දැන් සඳහන් කරා ඒක අයිති වෙන්නේ පුතේ බාහිර නැත්තම් ද්විතීයික ආචායනයට. එහෙනම් මේ A B C D කියන හතරම අයිති වෙන්නේ බාහිර ලෙස තොරතුරු ගබඩා කරන මාධ්‍ය මේ හතර වෙන පිළිතුර වෙන්නේ පස්වෙනි එක ඉහත සියල්ලම. එහෙනම් ඔබට පළවෙනි ප්‍රශ්නය ඉතා මැනවින් පැහැදිලි වුණා කියලා මම හිතනවා. අපි යමු දෙවෙනි ප්‍රශ්නයට. දෙවෙනි ප්‍රශ්නය ප්‍රකාශ ආචරණ උපක්‍රමයක් නොවන්නේ. අපෙන් අහන්නේ ප්‍රකාශ තාක්ෂණයෙන් නිර්මාණය කළ ගබඩා මාධ්‍යයක් නොවන වර්ණය අඩංගු පිළිතුර මොකක්ද කියලා. පළවෙනි එක සැනලි මතකය. සැනලි මතකය නැත්තම් ෆ්ලෑෂ් මෙමරි එක පුතේ නිර්මාණය කරන්නේ මොනවද? solid state drive SSD කියන තාක්ෂණය. ඝන තත්ත්ව තාක්ෂණය අපි ඉගෙන ගත්ත මොහොතකට කලින්. ඊළඟට එතකොට මේක ප්‍රකාශ ආචරණ උපක්‍රමයක් නොවෙනවා. එතකොට මේක අපිට පිළිතුර වශයෙන් දැනට හිතා ගන්න පුළුවන්. මම නිකන් හරියක් දාලා තියෙනවා. සංයුක්ත තැටි CD නිර්මාණය වෙන්නේ ප්‍රකාශ තාක්ෂණයෙන්. අපි ඉගෙන ගත්ත ප්‍රකාශ තැටි කියලා ඉගෙන ගත්ත ඔප්ටිකල් ඩිස්ක්. එහෙනම් මේක ප්‍රකාශ ආචරණ උපක්‍රමයක් නොවන්නේ නේ වෙනවා. ඒ නිසා මේක පිළිතුර වශයෙන් ගන්න බෑ. නිල් කිරණ තැටි බ්ලූරේ ඩිස්ක්. ඒක නිර්මාණය කරන්නේත් ප්‍රකාශ තාක්ෂණයෙන්. මේක ප්‍රකාශ ආචරණ උපක්‍රමයක් වෙනවා. ඒ නිසා පිළිතුර වශයෙන් ගන්න බෑ. සංඛ්‍යාංක බහුවිධ තැටි DVD හදන්නෙත් ප්‍රකාශ තාක්ෂණයෙන් නැත්නම් ඔප්ටිකල් ටෙක්නොලොජි එක පාවිච්චි කරලා. ඒ නිසා ප්‍රශ්නෙන් අහන්නේ ප්‍රකාශ ආචරණ උපක්‍රමයක් නොවන්නේ ඒකනේ. එහෙනම් මේකත් පිළිතුර වශයෙන් ගන්න බෑ. මොකද මේක ප්‍රකාශ ආචරණ උපක්‍රමයක් වෙනවා. ඉහත කිසිවක් නොවේ කියන එක අපිට බාර ගන්න බෑ. ඉහත එකක් තියෙනවා පිළිතුරට ගැලපෙන්න. ඒ නිසා මෙයත් වැරදි. එහෙනම් මේකේ පිළිතුර වෙන්නේ පුතේ සැනලි මතකය තමයි SSD තාක්ෂණයෙන් හදපු සැනලි මතකය තමයි ප්‍රකාශ ආචරණ උපක්‍රම ගණයට අයිති නොවන ආචායන මාධ්‍ය. එහෙනම් අපි ප්‍රශ්න දෙකක් සාකච්ඡා කරලා බලමු පුතේ තුන්වෙනි ප්‍රශ්නය කොහොමද කියලා. අපි බලමු තුන්වෙනි ප්‍රශ්නය. විදුලිය විසන්ධි වීමකදී අපි බලමු තුන්වෙනි ප්‍රශ්නය. විදුලිය විසන්ධි වීමකදී පසුත් තොරතුරු රඳා පවතින්නේ පහත කුමක් තුලද? ඒ කියන්නේ විදුලි විසන්ධි වීමක් සිදු වුණාට පස්සේ ඒ සැනකින් එහි තිබෙන දත්ත හෝ තොරතුරු මැකෙන්නේ නැතුව රඳා පවතින කුමන උපාංගය තුලද කියලා තමයි මේ අහන්නේ. අපිට උත්තර පහක් දීලා තියෙනවා. පළවෙනි එක කියනවා මධ්‍ය සැකසුම් ඒකකය. මධ්‍ය සැකසුම් ඒකකය තුල අපි දන්නවා මධ්‍ය සැකසුම් ඒකක කියන්නේ දත්ත හෝ තොරතුරු රඳා පවතින නැත්නම් ගබඩා මාධ්‍යයක් නෙමෙයි. ඒ අර්ථයෙන් ගත්තම මේක හොඳ ඍජු පිළිතුරක් වෙන්නේ නැහැ. නමුත් ඒ තුල තියෙනවා තාර්කිකව ගත්තොත් මධ්‍ය සැකසුම් ඒකකයේ තුල තිබෙනවා ද්වාරක මතකයක් සහ රෙජිස්ටර් මතකයක්. අපි ඒ දෙක සැලකුවොත් ඒවත් නැශ්‍ය මතක උපාංග. කියන්නේ volatile memories. එහෙනම් මේ volatile memories නැත්නම් නැශ්‍ය මතක උපාංග විදුලි බල සැපයීමක් තුල පමණයි හිතොරතුරු ගබඩා කරලා රඳවා තබා ගන්න. එහෙනම් විදුලි සැපයීමක් නැති වුණ ගමන් මෙහි මතකය මැකිලා යනවා. ඒ අර්ථයෙන් ගත්තම තොරතුරු රඳා පවතින්නේ නැහැ මධ්‍ය සැකසුම් ඒකකයේ තුල. එහෙනම් මේක අපිට පිළිගන්න බෑ. සසම්භාවී ප්‍රවේශ මතකය ඔබ ඉගෙන ගත්තා. සසම්භාවී ප්‍රවේශ මතකය කියන්නේ නැශ්‍ය මතක උපාංගයක්. මේ නැශ්‍ය මතක උපාංගයත් විදුලි බලයේ සැපයීම මත පමණයි මතක ධාරිතාවය සක්‍රියව තබා ගන්නේ. එහෙනම් විදුලි සැපයීම අත්හිට වුණොත් සසම්භාවී ප්‍රවේශ මතකයටත් මතකයක් රඳව ගන්න බෑ. තුන්වෙනි එක පඨන මාත්‍ර මතකය ROM read only memory. අපි ඉගෙන ගත්තා ප්‍රාථමික මතක උපාංග 4 වන රෙජිස්ටර් වාරක සසම්භාව්‍ය ප්‍රවේශ මතකය සහ පඨන මාත්‍ර මතකය හතරෙන් පඨන මාත්‍ර මතකය නැශ්‍ය නොවන non volatile memory එකක් කියලා. එහෙනම් මෙහෙට විදුලි බලය සැපීමේ ගැටලුවක් නැහැ. විදුලි බලය සැපීම නැති වුණා කියලා මෙහි තියෙන දත්ත මැකිල යන්නේ නැහැ. එහෙනම් අපෙන් අහන්නේ
විදුලිය විසන්ධිවීමකදී පසුත් තොරතුරු රඳා පවතින පහත කුමක් තුළද? එහෙනම් ROM එක තුළ තොරතුරු රඳා පවතිනවා. මේක පිළිගන්න පුළුවන් පිළිතුරක්. අපි කෝකටත් අනිත් පිළිතුරු දෙකත් බලමු කොයි වගේද කියලා. රෙජිස්ටර් මතකය සහ වාරක මතකය. ඊටාම කෙටියෙන් ගත්තොත් අපි දන්නවා රෙජිස්ටර් මතකය සහ වාරක මතකය කියන උපාංග දෙකම නශ්‍ය මතක උපාංග. ඒ කියන්නේ විදුලි බලය සැපීම මත පමණයි මේවායේ දත්ත හෝ තොරතුරු රඳා පවතින්නේ. ඒ නිසා මේ දෙක අපට ගන්න බෑ විදුලිය විසන්ධීමකින් පසුත් තොරතුරු රඳා පවතිනවා කියලා මේ දෙක අපට ගන්න බෑ. එහෙනම් මෙහි පිළිතුර වෙන්නේ මොකද්ද? පටන මාත්‍ර මතකය තමයි මෙහි තියෙන නශ්‍ය නොවන, ඒ කියන්නේ විදුලි විසන්ධීමකදී වෙන බලපෑමක් නැති මතක උපාංගය වෙන්නේ. හොඳයි. තුන්වෙනි ප්‍රශ්නේ පිළිතුරත් අපි සාකච්ඡා කරා. අපි යමු හතරවෙනි ප්‍රශ්නෙට. හොඳයි. අපි බලමු හතරවෙනි ප්‍රශ්නය මොකක්ද කියලා. මම ප්‍රශ්නයක් මේ බෝඩ් එකේ දාලා නැහැ. මම ඔබගේ වාචික ප්‍රශ්නයක් අහනවා. මට අවශ්‍යයි මෙන්න මේ පරිගණක ජාලය ගොඩනගන්න. ඔබ හිතන්න මේ තියෙන්නේ PC එකක් නැත්නම් පරිගණකයක් PC1 කියලා මං කියනවා මේකට. මට තවත් PC එකක් තියෙනවා. මම ඒක PC2 කියනවා. මගේ ගාව තවත් PC එකක් තියෙනවා. මම මේක PC3 කියලා කියනවා. තව PC එකක් තියෙනවා. මේක මම PC4 කියලා කියනවා. තව PC එකක් තියෙනවා. මම මේක PC5 කියලා කියනවා. මට මේ පරිගණක පහ, PCs පහ, personal computers පහ එකිනෙක සම්බන්ධ කරලා ජාලයක් ගොඩනගන්න ඕන. දැන් ඔබට එන ප්‍රශ්නේ මෙන්න මේකයි. ඔබ මට කියන්න ඕන මොනවද මේ ජාලය ගොඩනගන්න අවම වශයෙන් අවශ්‍ය වන උපාංග මොනවද කියලා. මොනවද අපට අවශ්‍ය උපාංග? මතක් කරගන්න ඔබ sannivedana හා අනිකුත් උපාංග කියන පාඩම් කොටස යටතේ ඔබ මොනවද ඉගෙන ගත්තේ? පරිගණක පහක් තිබෙනවා. එකිනෙක හා සම්බන්ධ කරලා ජාලයක් ගොඩනගන්න ඕන. මොනවද ඔබ පාවිච්චි කරන්න මට පාවිච්චි කරන්න කියලා යෝජනා කරන උපාංග? හොඳයි. ඔබ යෝජනා කරේ අනිවාර්යයෙන්ම මේ පරිගණක පහම තනි ජාලයකට එන්න නම් ඔබ යෝජනා කරයි ජාල කරන ස්විච් එකක්, එහෙම නැත්නම් නෙට්වර්ක් ස්විච් එකක් ඕන කියලා. හරි. නෙට්වර්ක් ස්විච් එකක් ඕන. හරි නේද? එතකොට මේව නෙට්වර්ක් ස්විච් එකට කොහොමද සම්බන්ධ කරන්නේ? නෙට්වර්ක් ස්විච් එකේ ඉඳලා රැහැනක් ඇදලා PC1 එක සම්බන්ධ කරන්න නම් PC1 එකේ තියෙන්න ඕන මොනවද? අපි ඉගෙන ගත්තා. නෙට්වර්ක් පෝට් එක නැත්නම් NIC නෙට්වර්ක් ඉන්ටර්ෆේස් කාඩ් එකක් තියෙන්න ඕන. එහෙනම් මම ඒක වෙනත් වර්ණකින් ඔබට ඇඳලා පෙන්වන්නම්. මම මෙන්න මෙහෙම පුංචි කොටුවක් අඳිනවා. ඔබට නෙට්වර්ක් කාඩ් එකක් තියෙන්න ඕන. එහෙනම් PC2 සම්බන්ධ කරන්නම් මෙතනත් නෙට්වර්ක් කාඩ් එකක් තියෙන්න ඕන. මම මේ විදිහට ආදර්ශකරණය කරලා ඇඳලා පෙන්නනවා. එහෙනම් ඔබ නෙට්වර්ක් කාඩ් එක බැගින් ඕන. එහෙනම් එකිනෙකට වෙනස් උපාංග දෙකක් අපි පාවිච්චි කරනවා. මොකක්ද එකක් නෙට්වර්ක් ස්විච් එකක් පාවිච්චි කරනවා. හැම පරිගණකයකටම නෙට්වර්ක් ඉන්ටර්ෆේස් කාඩ් එක බැගින් පාවිච්චි කරලා අපි මේ ජාලය ගොඩනගනවා. ඒ සඳහා ඇත්තටම රැහැන් වශයෙන් අපි twisted pair wire රැහැන පාවිච්චි කරනවා. අපට අඩු පිරිවැයෙන් මේක කරගන්න ඕන නිසා. දැන් අපි මේවා සම්බන්ධ කරමු. ස්විච් එකේ තියෙන RJ45 connectors ඒ ports හරහා අපිට පුළුවන් මේ පරිගණක පහම ජාලයක් වශයෙන් මේ විදියට සම්බන්ධ කරගන්න. එහෙනම් ජාල කරන ස්විච් එකත් ජාල කරන අතුරු මුහුණත් කාඩ්පත් කියන උපාංග දෙක සහ twisted pair wire හෝ වෙනත් සුදුසු රැහැනක් පාවිච්චි කරලා අපි මේ ජාලය ගොඩ නැගුවා. මම ඔබෙන් අහපු ප්‍රශ්නය මෙවැනි ජාලයක් හදන්න අපට අවශ්‍ය වන උපාංග මොනවද කියලා. හොඳයි. ඔබ ඒ උපාංග හඳුනාගත්තා. ඔබ අද දවස තුල පරිගණක හා ආශ්‍රිත උපාංග ගැන හොඳ දැනුම් සම්භාරයක් එකතු කරගත්තා.
මේ සියලුම දැනුම ඔබ එකතු කරගන්න ඔබට ඔබේ උසස් පෙළ ප්‍රශ්න පත්‍රයට හරිම ප්‍රයෝජනවත් වෙනවා. අපි එහෙනම් ඊළඟ පාඩම් කොටසින් හමු වෙමු.